समदाबुदुहिमी शरणयामि नमस्कार विवा दम्रुवेनते समदा सदहं शरणयामि नमस्कार विवा संगरुवेनते समदा महासंग शरणयामि नमस्कार विवा तुनुरुवेनते समदाति शरण शरणयामि साधु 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 असपी වැඩ සිටින ගෞරවනීය ස්වාමින් වහන්සේකින් අවසරයි සදහවත් පින්වත්නි පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සඳහන් වෙන්නේ කුසල් දියුණු කර ගැනීමක් පිළිබඳව මොනවා දියුණු කර ගැනීමක්ද කුසල් දහම් දියුණු කිරීමක් ගැන තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සඳහන් වෙන්නේ එතකොට අපි කුසල් කියන්නේ මොකද්ද අකුසල් කියන කියන්නේ මොකද්ද කියලා අපි දැනගෙන ඉන්න ඕනද නැද්ද දැනගෙන ඉන්න ඕන ඒ කුසල් අකුසල් පිළිබඳව කෙනෙකුට තියෙන අවබෝධයටත් කියනවා ප්‍රඥාව කියලා මොකක් කියලාද ප්‍රඥාව එහෙනම් ප්‍රඥාවන්ත පුද්ගලයෙකුට තමයි කුසල් අකුසල් තෝරා බේරා ගන්න පුළුවන්කමක් තියෙන්නේ ඉතින් අපි මේ දීර්ඝ සංසාර ගමනක පැටලිලා ඉන්න හේතුව එකක් තමයි අපේ හිත කිලිටි වෙලා තියෙනවා මොනවාගෙන්ද කිලිටි වෙලා තියෙන්නේ ඈ අකුසල් වලින් නේද අකුසල් වලින් අපේ හිත කිලිටි වෙලා තියෙන්නේ ඒක අදයේ ඉඳන් වෙච්ච දෙයක්ද නෑ එහෙනම් ඉතාම දීර්ඝ කාලෙක ඉඳන් නේද ඉතාම දීර්ඝ කාලෙක ඉඳන් මේ හිතේ මේ කියන අකුසල් තියෙනවා ඒ නිසා සාමාන්‍යයෙන් අපිට බලන්න බැල්මටම හිතෙනවා මේ අකුසල් කියලා කියන්නේ හිතට අයිති දෙයක් වගේ කොහෙට අයිති දෙයක්ද හිතට අයිති දෙයක් වගේ මොනවද මේ අකුසල් කියලා කියන්නේ නේද මොනවද අකුසල් කියන්නේ බලන්න ඈ ප්‍රධාන විදිහට අකුසල් මුල් තුනක් තියෙනවා මොනවද ලෝභ ద్వේෂ මෝහ කියලා කියන්නේ අකුසල් මුල් තුනක් නේද එතකොට හරි අපි බලද්දී අපට හිතෙනවා මේ ලෝභය කියන්නේ නිකන් හිතට අයිති දෙයක් වගේ. ద్వේෂය කියන්නේ නිකන් හිතටම අයිති දෙයක් වගේ. මෝහය කියන්නේ හිතටම අයිති දෙයක් වගේ. නේද? ඇත්තටම මේ අකුසල් කියන්නේ මේ කෙලෙස් කියන දේවල් හිතට අයිති දේවල්ද නැද්ද? ඈ? මොකද අදහස ඔයගොල්ලෝ? හිතට අයිති දෙයක්ද හිතට අයිති නැති එකක්ද අයිති නැති දෙයක් හිතට අයිති එකක් නෙමෙයි එන කොහෙන්ද ආවේ බාහිරින් හිතට ආපු දෙයක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා ආගන්තුකේහි උපක්කිලිටේහි උපක්කිලිට්ටಂತಿ මේ හිත කිලිටි කරවපු අකුසල් කියලා කියන්නේ ආගන්තුක දෙයක් හිතට ආපු මේ අකුසල් කියන ඒවා හිතටම අයිති එකක් නම් කවදාවත් කාටවත්
අකුසල් කියන ඒවා දුරු කරන්න හම්බෙන්නේ නැහැ. නමුත් මේ ලෝකේ අකුසල් දුරු කරපු අය ඉන්නවද නැද්ද? ඉන්නවා. සම්පූර්ණයෙන් අකුසල් දුරු කරපු ප්‍රහාණය කරපු අය ඉන්නවා. ඒ තමයි රහතන් වහන්සේලා. නේද? ඔව්. එහෙනම් කෙනෙකුට අරහත් වෙටපත් වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඒ කියන්නේ සිත පරිපූර්ණ විදිහටම පිරිසිදු කරන්න අවස්ථාවක් ලැබෙන්නේ. පුළුවන්කමක් තියෙන්නේ මේ කෙලෙස් කියන දේවල් හිතට අයිති නැති හින්දා. ඒවා ආගන්තුක ඒවා. ඒ නිසා ඒවා කෙනෙකුට ඕනනම් බැහැර කරන්න පුළුවන්, දුරු කරන්න පුළුවන්, යටපත් කරන්න පුළුවන්, දුරින්ම දුරු කළා දාන්න පුළුවන්. ඒ අකුසල් කෙනෙක් යටපත් කළොත්, බැහැර කළොත්, සම්පූර්ණයෙන් ප්‍රහාණය කළොත්, දුරින්ම දුරු කළා දැම්මොත් ඒ කෙනාගේ හිත පිරිසිදු දෙයක් බවට පත් වෙනවද නැද්ද? පිරිසිදු සිතක් බවට පත් වෙනවා. නේද? කිලිටි නැති හිතක් බවට පත් වෙනවා. ඉතින් එහෙනම් ඒක කරන්න පුළුවන්කමක් ලැබෙන්නේ මේ අකුසල් කියන ඒවා බාහිර දෙයක් නිසා. ඉතින් පින්වත්නි, නම් මේ සංසාරේ ඉතාම දීර්ඝ කාලෙක ඉඳන් අපි එනකොට මේ ලෝභ ද්වේෂ මෝහ කියන ඒවා හැම තිස්සෙම හිතේ ඇවිසි ඇවිසි කාලයක් තිබිලා තියෙනවා. ඒ නිසා දැන් මේ ලෝභ ද්වේෂ මෝහ කියන ඒවා මේ අකුසල් බැහැර කරනවා කියන එක ලේසි දෙයක් නෙමෙයි. තරමටම මේවා හිතේ පැලපදියම් වෙලා නේද? දැන් අපි බලන්නකෝ, මෙහෙම අපිට ලෝභය කියන එක හිතේ ඇති කරගන්න මේ අමාරුවෙන් ආයාසයෙන් මහන්සි ගන්න ඕනද? ඈ නැහැ. ද්වේෂය කියන එක හිතේ ඇති වෙන්න මහා කාලයක් යනවද? ගොඩාක් උත්සාහ ගන්න ඕන, වෑයම් කරන්න ඕනද? නැහැ. ඒක හරියට මොන වගේද වෙන්නේ? නොදැනුවත්ව ඉබේටම සිද්ධ වෙනවා. ඉබේට නෙමෙයි, නමුත් ඉබේටම සිද්ධ වෙනවා වගේ අපට ෂණිකව කේන්ති යනවද නැද්ද? ඔව්. පටිග නිමිත්තක්, ඒ කියන්නේ තරහ ඇති වෙන්න කාරණාවක් යෙදිච්ච ගමන් අපේ හිතේ එක පාරට කේන්ති යනවද, කේන්ති ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. ලෝභය ඇති වෙන්න කාරණාවක් යෙදෙනකොට ෂණිකවම අපේ හිතේ ලෝභය හට ගන්නවද නැද්ද? හට ගන්නවා. මෝහයත් එහෙමයි. කවුරු හරි ඇවිල්ලා මොනවා හරි බේගලයක් ඇදපාපු ගමන් අපි ඒකට රැවටෙනවද නැද්ද? රැවටෙනවා. ඇයි? එහෙම වෙන්නේ මොකද? කාලාන්තරයක් ඉඳන් අපේ හිත මොකද වෙලා තියෙන්නේ? මෝහෙන් යට වෙලයි තියෙන්නේ. ඒ හින්දා අමුතුවෙන් මේ මිනිස්සු රවට්ටන්න කියලා මුකුත් කියන්න ඕනේ නැහැ. ඔය ප්‍රසිද්ධ මොකෙක් හරි එකෙක් ඇවිල්ලා මොනවා හරි එකක් කියපු ගමන් ඒක තමයි ඇත්ත කියලා ඒක පිළිගන්නවද නැද්ද? පිළිගන්නවා. එහෙම ජාතිය මිනිස්සු ටිකක් ඉන්නේ. එහෙම වෙන්න හේතුව මොකද? අන්න කාලයක් ඉඳන් මෝහයෙන් හිත යට වෙලා. ඉතින් ඒ වගේ මෝඩයෝ ඉන්න තාක් ඔය කියන විවිධාකාර මිසදිටු මේ ලෝකේ තියෙනවද නැද්ද? තියෙනවා, තියෙනවා. ඒවා එදත් තිබුණා, අදත් තියෙන, ඉදිරියටත් ඕවා මතුවේවි එනවද නැද්ද? මතුවේවි එනවා. ඒක වළක්වන්න බෑ. මිනිස්සු එකපාරට ඒක පිළිගන්නවා. ඉතින් ඊළඟට මිනිස්සු කියනවා මොකද්ද? ඔය ඒ කතාව අහන්නේ ඒගොල්ලෝ පිළිගන්නේ දොස්තරවරු පිළිගන්නවා, ඉංජිනේරුවෝ පිළිගන්නවා, මහාචාර්යවරු පිළිගන්නවා, කීකී කියවනවා. ඉතින් ඒකේ තේරුම මොකද්ද? ඒ මිනිස්සු තව එකක් හිතාගෙන ඉන්නවා, මේ ඉංජිනේරුවෝ දොස්තරලා මහාචාර්යවරු කියන්නේත් මහා ප්‍රඥාවන්ත උදවිය කියලා. එහෙම ගොන් අදහසකුත් හිතේ තියෙනවා. ඒ අය එහෙම මහා ප්‍රඥාවන්ත උදවියද නෑ. ඒගොල්ලෝ ඒ විෂය සම්බන්ධයෙන් දක්ෂයෝ, එච්චරයි. එහෙම නැතුව ඒගොල්ලෝ මේ මහා හැම දෙයක්ම දන්න සර්වඥ පිරිසක් නෙමෙයි. ඒගොල්ලෝ දැකලා ඇතිනේ සමහර දොස්තරලා ඉන්නවා හවසට මේ බෝතලයක් විතර බීලා හතර ගාතෙන් යන්නේ.
එතකොට යා බීලා ඉන්න වෙලාවට දොස්තර කෙනෙක්ද මේ බද්දිද්ද මේ බද්දික් නෙවෙයි දොස්තර කෙනෙක් හොරකම් කරොත් එහෙම යා හොරෙද්ද දොස්තරෙද්ද හොරේ නේ මහාචාර්ය කෙනෙක් හොරකම් කරොත් එහෙම දුරාචාර වැඩක් කරොත් එහෙම ඒකේන මහාචාර්ය කෙනෙක්ද දුරාචාරය හැසිරෙන පුද්ගලෙද ඕ ඒකනේ दुस्तर मिनी मरना करनाटे दुस्तर की मिनी मर हर मिनी मर इतकोटे महा प्राज्ञावंत ओ यार दिशा की बण हगन या वेगीवा इतकोट अभी की दुसरे कीन की वोट वेड़े नहीं या महा प्राज्ञावंत එහෙම කෙනෙක් පිළිගන්නවා නම් ඒකත් ඒ එහෙම කියන අයගේ මෝඩකමක්ද නැද්ද? ඉතින් ඒ වගේ දේවල් වලට රැවටෙන්නේ ඇයි? කාලයක් ඉඳන් ඒ වගේ ලනු ගිනලා තිනවා අපි මේ සංසාරේ ඉනකොට. ඒ නිසා දැනුත් පොල්ලෙල්ලක් දුන්න ගමන් මොකද කරන්නේ? ඈ? ලනුවක් දෙන්න ඕනේ පොල්ලෙලි දුන්න ගමන් මේගොල්ලෝ ඒවා පොගවලා තලාගෙන ලනු වියලා ඒ ලනු ඉල්ලිනවා. නේ? लंकावे बुधुन पड़ना कि आगे गिया नहीं कर अनी दिन साधने एम को दी ओ मोडर के आनावा ये गीला हरला आए बल को आए तेरे पास कल गया नी वैडकने गीला ओं आए आपको लग नहीं एम को दी ये मैं मूह है मे लंग दी उन्न इक्की गिहिला इंगलंते इंगलंते हाम दुर्की शुद्धांड विरुद्ध नडुअदालू शुद्ध तमाइ मेक पेटलिवी की मुखद पेटलिवी शुद्ध अरे शुद्धंगी काली लटक्कर निन्न काली इंदिया भीम ये काली हिटपु शुद्ध कीवलू ला बुद्रजानन वहसी उपाणी दंबदीवे की कीवलू बोरुआ लंकावे उपाणी मी शुद्ध तमाइ मेक पेटलिवी की मे मेत लंका इंगल आम दुर्केंगलंत इनकनी इंगलंत उसावी नड़वाल अरे मेरी शुद्ध अंत विरुद्ध ऐसा पेटल इतकोट दंबल शुद्ध हरिपारे गेल तीन शुद्ध वेडील अड़ी शुद्ध मुखर कोल बल्लता पिलगा तो पिलगा हाउदाई गुटकीलाको कल्पना करना की कथा दिगेल अपे मेनुम ने अपे मेनुम ने मुख खरी का अनेम साधु इक पीलिगा दंगी थी इंकल नड़ उसावी इंकल तीन अभी मेवा विभाग कर एक विशिखल ये हम दुर्व एक यूरोपा पार्लिमेंट अरयनकल ओम की ती मोडियो इन हेम तन अभी थी करंड दिया कर कोई हरी पीसे उल्लू ना रख कर मैदेम पहले मुनोहरी अवला खा देना नहीं दे एक वाला कांड बे ऐ कालिया की दंग मे मोह के मिनी सुंगी हिते पहले पदिया मिला थी ये इतनी तावा तिदिरी ये तो या के एक एक का तंदरे इन्ने पुलु अंदर बैरी दे एक एक दे वाले इन्ने पुलुआ नहीं दे इतने कोटे ए वटक पिरिसा के तुला रेवटी लाया ना दिन दे रेवटी ना ඉතින් ඔන්න ඔහම මිත්‍යා දෘෂ්ටික දේවල් වලට පැටලෙන්නේ කාලයක් ඉඳන් අපේ හිතේ මේ අකුසල් කියන දේවල් තියෙන නිසා. එතකොට කෙනෙක්ගේ මෝහය අවසන් එක හරි පහසුයි. හැබැයි කෙනෙක් ප්‍රඥාවන්තී කරන එක ලේසි වැඩක්ද? ලේසි වැඩක්ද? ලේසි නෑ. හැබැයි ප්‍රඥාවන්තීක් වෙන්න උවමනා කරන පුද්ගලයා සමහර විට දිලිඳු පුද්ගලෙක් නූගත් කෙනෙක් වෙන්න පුළුවන්. ඒකට උගත්කමක් ඕනද සල්ලි තියෙනවද රටේ ලෝකෙ පිළිගත් කෙනෙක්ද ඒව වැඩද? නෑ නෑ නෑ. එහෙනම් පින්වත්නි අපිට ප්‍රඥාවන්තයෙක් වෙන්න ඊළඟට නුවණ තියෙන පුද්ගලයෙක් වෙන්න සත්පුරුෂයෙක් වෙන්න උපකාර වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ. කෙනෙක් බුදුරජාණන්සේගේ ධර්මයේ කලබලයක් නැතුව හොඳට
ඉගෙන ගන්න ඕන හොඳට ඉගෙනගෙන මේ ධර්මයේ කල්පනා කරනවා එයාට බුදුරජාණන් වහන්සේගේ සැබෑම ශ්‍රාවකයෙක් වෙන්න පුළුවන්කමක් තියෙනවා බැරි කමක් නැහැ නුවණ ටික ටික උපදව ගන්න පුළුවන්කමක් තියෙනවා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනාවම අපි පරිශීලනය කරොත් ඉගෙන ගත්තොත් එයාට පුළුවන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ හරියට මේගෙන ගන්න දැන් අපිට වුවමනා එක එක්කෙනාගේ කතන්දරද අපිට එහෙම නැත්තම් ඕන බුදුරජාණන් වහන්සේ වදාන දෙයද මොකද්ද ඕන අපට බුදුරජාණන් වහන්සේ මොකද්ද දේශනා කළේ කියන එක තමයි අපට වැදගත් ඇයි අපි කාගේ ශ්‍රාවකයද අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ මිසක් අපි මේ එක එක්කෙනාගේ ශ්‍රාවකයෝ නෙමෙයි අපි එක එක්කෙනාගේ ශ්‍රාවකයෝ නම් ඔය එක එක පැතිවලට ගියාට කමක් නැහැ නේද දොස්තරලා කියන එකත් අහනවා ඉංජිනේරුවෝ කියන එකත් අහනවා මහාචාර්යවරු කියන දිශාවත් වඳිනවා නේද එහෙම ගියාට කමක් නැහැ අපි ඒගොල්ලොන්ගේ ශ්‍රාවකයෝ නම් අපි එහෙම කාගේවත් ශ්‍රාවකයෝ නෙමෙයි අපි කාගේ ශ්‍රාවකයෝද බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ අපි ඉන්න ඕන කොයි පැත්තේද බුදුරජාණන් වහන්සේගේ පැත්තේ අර එක දවසක් එක උපාසක කෙනෙක් මට මතක හැටියට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා පැහැදිලා තිරුවන් සරණ ගිහිල්ලා කියනවා භාග්‍යතුන් වහන්සේ මේ ලෝකේ භික්ෂුන් වහන්සේලා එක පැත්තකට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ එක පැත්තකට වුණොත් මම ඉන්නේ භාග්‍යතුන් වහන්සේගේ පැත්තේ කියනවා භාග්‍යතුන් වහන්සේ භික්ෂු සංඝයා භික්ෂුණී දෙගොල්ලම එක පැත්තකට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ එක පැත්තක වුණොත් මම ඉන්නේ භාග්‍යතුන් වහන්සේගේ පැත්තේ භාග්‍යතුන් වහන්සේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිවුවන පිරිස එක පැත්තකට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ එක පැත්තක වුණොත් ඒත් මං ඉන්නේ කොයි පැත්තේද භාග්‍යතුන් වහන්සේගේ පැත්තේ භාග්‍යතුන් වහන්සේ භික්ෂු භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා ඊළඟට දෙවියන් බඹුන් මේ සියලු දෙනා එක පැත්තකට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ එක පැත්තක වුණොත් ඒත් භාග්‍යතුන් වහන්සේ මම භාග්‍යතුන් වහන්සේගේ පැත්තේ අන්න බලන්න ශ්‍රාවකයෝ නේ එතකොට අපි ශ්‍රාවකයෝ නම් අපි ඉන්නේ කොයි පැත්තේද බුදුරජාණන් වහන්සේගේ පැත්තේ එහෙනම් අපට උවමනම් කාගේ වචනේද බුදුරජාණන් වහන්සේගේ අදහස බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තමයි අපිට ඕන අපට එක එක්කෙනාගේ අරහාමුදුරුවන්ගෙත් හොඳයි මේහාමුදුරුවන්ගෙත් හොඳයි අරයා කියන කතාවත් ඇත්ත එහෙම ගියොත් අපි අනිවාර්යයෙන් වලවල්වල වැටෙනවද නැද්ද කාගේ බණක් ඇහුවත් කමක් නැහැ අහලා බලලා තේරුම් ගන්න හොයලා බලන්න ඒ කියපු කාරණාව කොයි බුද්ධ දේශනාවෙද තියෙන්නේ කියලා මොකද්ද හොයලා බලන්න ඕනේ කවුරු හරි දහම් කාරණාවක් කියලා කිව්වොත් ඒක අහලා බලන්න ඕනේ නැත්තම් හොයලා බලන්න ඕනේ කොයි බුද්ධ දේශනාවෙද තියෙන්නේ ඒ කියපු කාරණාව බුද්ධ දේශනාවට ගැලපෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ ඒ කියපු කාරණාව බුද්ධ දේශනාවට ගැලපෙන්නේ නැත්තම් නැත්තම් ඒක කාගේ කතාවක්ද ඈ දැන් කෙනෙක් කියපු කතාවක් බුද්ධ දේශනාවට ගැලපෙන්නේ නැහැ එතකොට ඒ කතාව කියලා තියෙන්නේ කාගේ කතාවක්ද ඒක එයාගේ එකක් අපිට මේ අනුන්ගේ කතන්දරේ වැඩක්ද වැඩක් නැහැ ඉතින් හරියට මිනිස්සු පැටලෙනවා අපිට කරන්න දෙයක් නැහැ දැන් ඕගොල්ලෝ උදේ දේශනාවක් ඇහුවනේ අර ස්වාමීන් වහන්සේ දේශනාවක් කරා ඒ දේශනාව ඒ කියපු කරුණු අඩංගු වෙන්නේ කොයි දේශනාවේද ඈ අංගුත්තර නිකායේ මතක නැද්ද ඈ මොකක් ගැන තිබුණේ කාමයේ ගැන ආශ්‍රව ගැන නේ ඔව් එතකොට මේ බුද්ධ දේශනාව අහලා අන්න හොයාගන්න පුළුවන්. ඔයාලට කියවන්න පුළුවන්. එතකොට එහෙනම් ඒක ඒ ස්වාමීන් වහන්සේගේ වචනය නෙමෙයි. ඒක කාගේ වචනයක්ද? බුදුරජාණන් වහන්සේගේ වචනය. දැනුත් අපි දේශනාවක් අහනවා.
देशनाव बुद्धुरजान देशनाव इतकोट एक अभी कीन के ना वेदगत्नी ने एक बुद्ध देश नवाक बुद्धुरजान देश नवाक्यल अभी पहादीन पीलिगण अभी तेरुगण इतकोट अभी वरदीन अदे वरदीन तेना अभी बुद्धुरजान श्रावक बुद्धुरजान देश नवाक अभी आहल थीन බුදුරජාණන් වහන්සේ අපට නුවණින් විමසන්න කියලා ක්‍රමයක් දේශනා කළා තියෙනවා. අන්න ඒ ක්‍රමයටයි අපි කල්පනා කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ අපිට පිළිපදින්න කියලා මාර්ගය පෙන්වලා දීලා තියෙනවා. අන්න ඒ පෙන්නපු මාර්ගය තමයි අපි පුරුදු කරන්න ඕනේ. එහෙම නැතු මේ මාර්ගයේ වගේ වෙන වෙන දේවල් කරලා හරියනවද? නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා අනාගතී යම් දවසක රත්තරන් වගේම ඉමිටේෂන් දෙයක් මේ ලෝකේ බිහි වෙනවා හොයා ගන්නවා අන්න එදාට මොකද වෙන්නේ ඈ සාමාන්‍ය කෙනෙකුට එකපාරට අඳුනා ගන්න බෑ නේ එතකොට පැටලෙනවද නැද්ද ආන් ඒ වගේ වෙනවා බණ කියලා බණ කියන නාමයෙන් එක එක බණ එනවා සමාජයට එතකොට සැබෑ බුද්ධ වචනේ හොයාගන්න බැරුව යනවා ඒකට ඉතින් ඒ අහන කෙනා හොඳ දක්ෂෙක් වෙන්න ඕනද නැද්ද දක්ෂ කෙනෙක් නොවුනොත් රැවටෙනවා දවසක් මහා ප්‍රජාපති ගෞතමී තෙරණිය බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා වන්දනා කරලා අහනවා භාග්‍යතුන් වහන්සේ මම කැමැති හුදකලා විවේකයෙන් පාඩුවේ භාවනා කරන්න. භාග්‍යතුන් වහන්සේ මට ඒ සඳහා ධර්මයක් දේශනා කරන සීක්වා. මෙහෙම කිව්වේ කවුද? මහා ප්‍රජාපති ගෞතමී. කවුද මහා ප්‍රජාපති ගෞතමී කියන්නේ? ඈ? සුළු මෑණියන්නේ. ඔව්. කිරිබෝලා හදා වඩා ගත්ත මෑණිය. එතකොට තෙරණියට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ගෞතමිය යම් ධර්මයක් රාග ద్వේෂ මෝහ දුරු වීම පිණිස පවතිනවා නම් ගෞතමිය ඒක තේරුම් ගන්න කියනවා තථාගතයන් වහන්සේගේ ධර්මයයි කියලා තේරුම් ගන්න කියනවා කාගේ ධර්මයයි කියලාද තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්මයයි කියලා තේරුම් ගන්න කියනවා ගෞතමී යම් ධර්මයක් සේවනය කරද්දී රාග ద్వේෂ මෝහ දුරු වෙන්නේ නැත්තම් ගෞතමී ඒක තේරුම් ගන්න කියනවා ඒක තථාගතයන් වහන්සේගේ ධර්මයේ නොවේ කියලා. බලන්නකෝ ඉතින් බුදුරජාණන් වහන්සේ අපිට තෝරා ගන්න ක්‍රමයේ කියලා දීලා තියෙනවනේ. තියෙනවනේ. ඉතින් එහෙනම් අපි යම් ධර්මයක් ශ්‍රවණය කරද්දී ඒ ධර්මයෙන් राग द्वेष मोह दुर्वेन ये धर्मी काट दी बुद्धरोजान यम धर्मी श्रवणी करदी राग द्वेष मोह दुर्वीं पावती नेता एक थी काट दी एक पुके नाट था मैं नी थिंक अपीट तोरा पुलवंद बरी दे देंगों अपी कुल कागनो उसावी गाने अनुवा नीतिज्ञे हनुवा मेहद उपाने वे को हरिदे कीलाहनवा हर गड्ढा इतकोट एक राग द्वेष मोह दुर्वीं पीनी पावती ऐ पावती इतकोटे हन मनुष्य बुद्रोजा मनुष्य दंडवाद नीतिज महत्य का नीतिज्ञ ने नुकार जज्ञी या तींदू दे दवाद बुद्रोजान से कोई उपाणी के दिन हाँ कविश्य दूम कथा इत मेहमत मोड इनवाद मे लो किता नहीं मे बुद्रोजान से धर्म कथा करटे इपदीला सिंगल बौद्धेला ओय कोई हर हाँ दुर्गे महानवीला इंगल अंतर को बेहला सूदेना कोई उपाणी के तीन दीपांकी मेन तर मोडियो इन अद नैन इतकोटे ये वे हेम के करण
ඉසල අපි බලන්න ඕනේ මේ මේ පුද්ගලයා කොයිතරම් මෝඩෙක්ද කියලා. එහෙම නැතුව ඕම් බලාපල්ලා දැන් ළඟදීම මේක තීන්දුව දුන්නන් පස්සේ සුද්දා ඔක්කොම අනිත් පැත්ත හැරිලා මේ පැත්තට හැරිනවා. නේ? එහෙම කෙනෙක් හිතාගෙන ඉන්නවා නම් මහා මෝඩකමක් නෙමෙයිද? මෝඩකමක් නේ. නේද? ඔව්. ඉතින් බලන්න මේ බුදුරජාණන්සේගේ ධර්මය අපිට තෝරා බේරගන්න අපි දක්ෂ වෙන්න ඕනේ. ඒ තෝරගන්න තියෙන එක විදිහක් බුදුරජාණන් වහන්සේ ප්‍රජාපති ගෞතමීට පෙන්වලා දීලා තියෙනවා. දැන් බලන්න ප්‍රජාපති ගෞතමී ඉල්ලුවේ විවේකයෙන් බණ භාවනා කරගෙන ඉන්න කැමති මට ධර්මයක් දේශනා කරන්න. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මිය බලන්නකෝ. යම් ධර්මයක් රාග ද්වේෂ මොහ දුරු වීම පිණිස පවතිනවා නම් ගෞතමී ඒක තථාගතයන් වහන්සේගේ ධර්මය කියලා අඳුනගන්න කීවා. දැන් අපි වගේ සාමාන්‍ය මෙහි ඉන්න කෙනෙක් ගියා නම් අනේ මම මේ ඌට වඩා මහ ගැඹුරු එකක් කියයි කියලා හිතාගෙන හිටියේ භාග්‍යතුන් වහන්සේ වෙන මොකක්ද එකක් කිව්වයි කියලා අනිත් පැත්ත හැදෙයි. නේ? ඇයි අපේ අයට තෝරන මොකද්ද? ওই සරල දේවල් කියන්න එපා කියනවනම් තේරෙන්නේ නැති ගැඹුරු එකක් කියන්න කියලා. අභිධර්මයෙන් වගේ මොකක් හරි එකක්. ඉතින් ආන් ඒකයි තියෙන්නේ. ඒ අභිධර්මයේ හොයාගෙන යන හැම දෙනාගේම හිතේ තියෙන්නේ එන්න මොකවත් නෙමේ මාන්නේ. ඇයි ඒගොල්ලෝ හිතනවා අපි හොඳයි අපිට නිකන් පුංචි පුංචි ඒවා හරියන්නේ අපිට ගැඹුරු එකක් තමයි තේරෙන්නේ ඒ ඉඳන් අහනවනම් මොකක්ද අහන්න ඕනේ ඔය නිකන් අනම්මනම් නිකන් ඒවා වැඩන්නේ අපිට ගැඹුරු එකක් කියනවනම් කියන්න මේ ළඟදී හාමුදුරු කෙනෙක්ගේ බණක් එක අම්ම කෙනෙක් ඒ දාලා තිබුණා මගේ යාළුවෙකුත් අහලා තිබුණා එව්වා මේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ ගමනට මේකත් උදව් වෙයි කියලා ඔවුන් දේශනා වගේ බලනකොට මේ තරංග ආයාමේ රූප උපාදානස්කන්ධයෙන් පිට වෙන තරංග ආයාමේ සංඛ්‍යාතේ ඔව්ව තමයි උගන්වන්නේ හාමුදුරුවෝ. ඉතින් සංඛ්‍යාතේ ගැන තරංග ආයාම ගැන බුද්ධ දේශනාවල කොහෙවත් තියනවද? අපට වැඩක්ද? අපි දන්නවා මේ ශබ්දයේ කෙනෙකු කනට ඇහෙනේ තරංග ආයාම වලින් තමයි ශබ්ද තරංග වලින් අපි ඉස්කෝලේ ගිහින් තියෙනවනේ. අපිටත් ওই මොන හරි පටලවලා කියන්න පුළුවන්. එහෙම කිව්වා කියලා වැඩක් වෙනවද? ඒ තරංගායාම ගැන ඉගෙන ගන්න ඕන නම් විද්‍යාපන්තියකට යන්න ඕනේ. නේද? එහෙම නැතුව බුදුරජාණන් වහන්සේ අපිට තරංගායාම ගැන මුකුත් හොයලා කියලා දෙනවද? නෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ එකම එක දෙයකට උත්තර. මොකක්ද ඒ දේ? ඈ? දුක. නේද? ඇයි ඉපදීම දුකයි? වයසට යෑම දුකයි, ජරාවට පත්වීම දුකයි, ලෙඩවීම දුකයි, මරණයට පත්වීම දුකයි. ඊළඟට අප්‍රියන් හා එක්වීම දුකයි, ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකයි. කැමති දේ කෙටියෙන් කිව්වොත් පංච උපාදානස්කන්ධයේම දුකයි. මේසා මහා විශාල දුකක අපි ගිලිලා ඉඳද්දී අපි තරංගායාම හොයනවා, ශබ්ද තරංග හොයනවා, රූප උපාදානස්කන්ධයෙන් පිට වෙන තරංග ආයාමේ මොකද්ද හොයනවා, සංඛ්‍යාතේ මොකද්ද හොයනවා. වැඩක්ද? වැඩක්ද? වැඩක් නෑ. ආයේ කට්ටියක් හොයනවා පෘථිවියේ ගෝලාකාරයිද තැටියක්ද? අපි විතරයිද මෙහි ඉන්නේ? තව කට්ටිය මෙහි ඉන්නවද? විශ්වී නේ. ආයේ සමහර කට්ටියක් ඉන්නවා ඔක්කොම නැගැතුලා කේන්දර වලින් තමයි වෙන්නේ කියලාගෙන ඕන් යනවා කට්ටිය. නේ? ඊළඟට ග්‍රහාපල කියගෙන ඕන්න තව කට්ටියක් ඉන්නවා. තව කට්ටියක් පොල් ගෙඩියක් හරි මොකක් හරි ඇවිල්ලා ඕන් එතන විඥාවක් පෙන්නනවා, බිත්තරයක් එහෙම පොඩි කරලා මොකක් හරි එකක් පෙන්නනවා. ඉතින් ඒකට සාදු කියනවා. ඉතින් බලාගෙන යනකොට මේවට තරම් සාදු කීක ඉන්න මෝඩයෝ රැලක් මේ ලෝකේ කොහෙවත් ඉන්නවද? නෑනේ. දැන් හොඳට බලන්න ගිය පාර සිංහල අවුරුද්ද මං හොඳට බලන්න එක එක්කවත් නෑ. අර නැකතුලාගෙන කයිවරු ගහලා අපි තරම් જાතියක් මේ අවුරුදු 2500ක් ඉඳන් අපි තරම් වෙලාවට වැඩ කරපු නියම જાතියක් නෑ කියලා ඕන නැකතට අපි තමයි මුළු පවුලේම අය ලිපගිනි මුලවන්නේ එකම නැකතකට කියනවා. කන්නේත් එකම නැකතකට කියන. එහෙනම් මහාචාර්යවරු තොගයක් ඉන්නවනේ සිංහල අවුරුදු වලට. ඒ එක එක්කවත් මේ දාපාර නෑ. ඇයි නැත්තේ?
ඇයි දැන් රටේ සෞභාග්‍ය පිරිල ඉතිරිලානේ නැකත්වල වැඩ කළා නේ නේද ඇයි දැන් දැන් මේ අවුරුද්දේ කියා ගන්න විදිහක් නැ මේ නැකතට වැඩ කරාම සෞභාග්‍යින් කිරි ඉතිරි යනවා කියලා කියන්න විදිහක් නැ ඇයි ඒ දැන් බෑනේ එච්චරකට ඉතිරිලානේ තියෙන්නේ එහෙම කිව්ව ගුටි හම්බෙනවා මිනිසුන්ගේ ඒ නිසා දැන් ඒ කියා ගන්න බෑ මේ යන්තම් තල්ලු කරලා අවුරුද්දේ යවුවා නේ එතකොට මොන බොරුද බලන්නේ නේ පාලකයෝ දුස්සීලයින පාලකයෝත් මෝඩයෝ නම් ඉන්න රටවැසියොත් දුස්සීල මෝඩයෝ නම් ඉතින් මේ වගේ රටක් තමයි ඉතුරු වෙන්නේ දැන් සුද්ධෝ හැමදේම නැකතට කරලා දෙයියෝ අදහලා ග්‍රහපලෝකම් මගෙල්ලා වැඩ පටන් ගත්ත හින්දද ඔය දිනු වෙලා තියෙන්නේ නෑ දාඩිය මහන්සි නුවණ මෙහෙවල කල්පනා කරලා මේ මිනිසු දිනු වෙලා තියෙන්නේ අපේ ජාතිය දාඩිය මහන්සිය මුකුත් බෑ උත්සාහයක් ගන්නින් නෑ අලුත් දෙයක් හොයන්නෙත් නෑ මුකුත් නෑ නැකත බලන ටොප් එකට බලන වැඩි අත ගන්නවා අත ගාලා ඉතින් ඔය ඉන්නවා වැනි වැනි ඉගෙනගෙන මහන්සි වෙලා ඔය කොහේ හරි රජයේ රස්සාවකට ගිහිල්ලා කාර්යාලවල පුටු අරච් කර කර ඉන්නවා කවදාවත් දිනුවක් තියනවද කවදාවත් එහෙම ජාතිකර ගොඩේ යමක් නෑ එහෙම ජාතිකට වෙන්නේ මේ මේ වගේ තත්ත්වයක් උදා වෙනවා නේද එහෙම වෙන්නේ නැහැ කවදාවත් ඉතින් ඒ නිසා පින්වත්නි අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ටික ටික තේරුම් අරගන්න ඕනේ බුද්ධ වචනේ අපි තේරුම් අරගන්න අද අපි ඉගෙන ගන්නේ තితి සූත්‍රය මොකද්ද තితి සූත්‍රය තితి කියන්නේ පිහිටා තිබීම කියන අදහස මොකද්ද පිහිටා තිනවා මේ කියන්නේ කුසල් දහම් වල තితి පිහිටා තිබීම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තිතම් පාහම් භික්කවේ න වන්න යාමි කුසලේසු ධම්මේසු පින්වත් මහණනි කුසල ධර්මයන්ගේ තිතිය නැවතී තිබීම නවන්න යාමි මම වර්ණනා කරන්නේ නැහැ කියනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කුසල ධර්මයන්ගේ පිහිටලා තියෙන එක වර්ණනා කරන්නේ නැහැ කියනවා පින්වත් මහණනි පරිහානිය ගැන කවර කතාද කුසල ධර්මයන් ගැන පිහිටා තිබීම වර්ණනා කරන්නේ නැත්නම් පිරිහීම ගැන කවර කතාද කියනවා. ඒ කියන්නේ අපි තුල තියෙන කුසල් දහම් වල පිහිටලා එක තැන තියෙන එකත් බුදුරජාණන්සි වර්ණනා කරන්නේ නැහැ. එහෙම එකේ කෙනෙක් කුසල ධර්මයන්ගෙන් පිරිහෙනවා නම් ඒක බුදුරජාණන්සි කවදාවත් වර්ණනා කරන දෙයක් නෙමෙයි කියනවා. ඒ ගැන කවර කතාද කියනවා. පින්වත් මහණනි කුසල් දහම්මේ අභිවෘද්ධියක් ඇද්ද? කුසල් දහම් වල දියුණුවක් ඇද්ද? පින්වත් මහණනි තථාගතයන් වහන්සේ අන්නේ ඒක තමයි වර්ණනා කරන්නේ. මොකද්ද වර්ණනා කරන්නේ? කුසල් දහම්මේ දියුණුවක් ඇද්ද? අන්නේ ඒක තමයි වර්ණනා කරන්නේ කියනවා. කතංච භික්ඛවේ හානි හෝති කුසලේසු ධම්මේසු මහණනි කුසල් දහම්මේ හානිය පිරිහීම කියන කියන්නේ මොකද්ද කුසල් දහම්මේ රැඳී සිටීම නැත්නම් අභිවෘද්ධියක් නැතුව කුසල් දහම්මේ පිරිහීම කියලා කියන්නේ මොකද්ද බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඉද භික්ඛවේ භික්ඛු යත්තකෝ හෝති සද්ධාය ශීලේන සුතේන චාගේන පඤ්ඤාය පටිභාණේ ඔන්න ඔය කියන ගුණධර්මයන්ගෙන් කෙනෙක් ඒ ගුණධර්මයන් තුල කෙනෙක් රැඳිලා ඉන්නවාද ඊළඟට ඒ ගුණධර්මයන්ගේ දියුණුවක් නැද්ද අන්න ඒක තමයි කියනවා පරිහානිය කියලා කියන්නේ මොකද්ද
කෙනෙක් තුල යම් ශ්‍රද්ධාවක් තියනවාද ඊළඟට සීලේන සීලයක් තියනවාද සුතේන සෘතයක් තියනවාද ඡාදීන ත්‍යාගය ත්‍යාගී උනේ ඊළඟට පඤ්ඤාය ප්‍රඥාවක් ඇද්ද පටිභාණේන ප්‍රතිභාණයක් ඇද්ද අන්න ඔය වගේන් පිරිහීමක් ඇද්ද අන්න ඒක තමයි කුසල ධර්මයන්ගේ පිරිහීම කියලා කියන්නේ කියලා දැන් ඔතන කරුණු කීයක් තියෙනවද මතක තියාගන්න බලන්න ශ්‍රද්ධාව ඊළඟට සීලය ඊළඟට ශ්‍රුතේ ඊළඟට ත්‍යාගය ප්‍රඥාව පටිභාණි කර්ම 6යි ඔන්න මතක තියාගන්න ලියාගෙන තියාගන්න ශ්‍රද්ධාව කියලා කියන්නේ මොකද්ද ඈ මොකද්ද ශ්‍රද්ධාව කියලා කියන්නේ මොකද්ද සද්ධාති තථාගතස්ස බෝධි තථාගතයන් වහන්සේගේ අවබෝධය ගැන යම් පැහැදීමක් ඇද්ද අන්න ඒක තමයි ශ්‍රද්ධාව කියලා කියන්නේ එතකොට දැන් කෙනෙක් තුල යම් යම් කිසි පුංචි ශ්‍රද්ධාවක් ඇති වෙනවා හරිද ඒ ශ්‍රද්ධාව ඇති වෙලා ඔන්න ටික කාලෙකින් ඒක පිරිහිලා යනවා ඒකට කියනවා මොකක් කියලාද කුසල ධර්මයන්ගේ පිරිහීම තේරුණා නේද එයා කුසල ධර්මයන්ගේ රැඳිලා හිටපු කෙනෙකුත් නෙමෙයි ඒ කුසල ධර්මයේ දියුණු කරගත්ත කෙනෙකුත් නෙමෙයි එයාට උනේ මොකද්ද ඒ තිබිච්ච කුසලයන් පිරිහිලා ගියා ඕන්න ශ්‍රද්ධාව කියලා කියන්නේ එතකොට බුදුරජාණන්සේගේ අවබෝධය ගැන තියෙන පැහැදීම මොකද්ද බුදුරජාණන්සේ අවබෝධ කළේ බුදුරජාණන්සේ මොන ධර්මයේද අවබෝධ කළේ චතුරාර්ය සත්‍ය ධර්මයේ අන්න ඒක හොඳට මතක තියාගන්න බුදුරජාණන්සේ අවබෝධ කළ ධර්මයේ එක වචනයකින් කියනවා නම් ඒ මොකද්ද චතුරාර්ය සත්‍ය ධර්මයේ උන්වහන්සේ අවබෝධ කරගත්ත චතුරාර්ය සත්‍ය ධර්මයේ උන්වහන්සේ මුළු අවුරුදු 45 පුරාවටම දේශනා කළේ චතුරාර්ය සත්‍ය ධර්මයේ වෙන මොකවත් නෙමෙයි නේ නැත්තම් කවුරු හරි මැද්දෙන් පැනලා කියන සමානාත්මතාවයේ තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඕ ඒ මොකේ? ඒ අර Tamande ගැළපෙන එකක්නේ හොයලා ගන්න. අන්න එහෙම එකක් තියෙනවා. ඒ නිසා එක එකන එක එක කතා කියනවා. නැත්තම් අපිට කියන්න හැමදෙනි ওই වෙන වෙන දේවල් එපා ගිහි ජීවිතේ මොකක් හරි ගොඩ දා ගන්න එකක් තියෙනවා නම් කියන්න කියනවා. ඒ මොකද්ද? එතකොට ඕන මොකද්ද? බුදුරජාණන්සේගේ ධර්මයේ නෙවෙයි ඔය මොනවා හරි වල්පල් ඉතින් ගියක් දොරක් හදාගන්න බිස්නස් එකක් කරන්න හැටි ඊළඟට දරුවෝ හදාගන්න ඒවයි ඕවා තමයි කියන්නේ ඒවා ධර්මයේ නෙමෙයිනේ ඒ බුදුරජාණන්සේ යම් ප්‍රමාණයකට ඒවා ගැන කතා කරලා තියෙනවා නමුත් ඒක නෙමෙයි බුදුරජාණන්සේගේ මූලික දේශනාව මොකද්ද චතුරාර්ය සත්‍ය ධර්මයේ අපි ඒක අඳුනා ගන්න ඕනේ එහෙනම් කෙනෙක් චතුරාර්ය සත්‍ය අවබෝධ අහන්නේ නැතුව චතුරාර්ය සත්‍ය ධර්මයේ යම් පමණකින්වත් ඉගෙන ගන්න නැතුව එයාට බුදුරජාණන් වහන්සේ කවුද කියලා අඳුනගන්න ලැබෙයිද? ලැබෙන්නේ නැහැ. අඳුනගන්න බෑ. නේ? එයාට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කුමක්ද කියලා අඳුනගන්න පුළුවන් වෙයිද? අඳුනගන්න බෑ. එයාට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා කවුද කියලා අඳුනගන්න බැරුව යනවා. ඇයි? චතුරාර්ය සත්‍ය අහලා තේරුම් අරන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ අහපු කෙනා දන්නවා මේ තමයි බුදුරජාණන් වහන්සේගේ අවබෝධය අන්නේ බුදුරජාණන් වහන්සේගේ අවබෝධය පිළිගන්නවා පහදිනවා එතකොට එයා පැහැදිලා තින්නේ කාටද බුදුරජාණන් වහන්සේට ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ධර්මයට එයා පැහැදිලා ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයාට එයා පැහැදිලා තෙරුවන් සරණ ගිහිල්ලා අන්න බලන්න ඊනම් ශ්‍රද්ධාව කියලා කියන්නේ ඒකට එතකොට අන්න ඒ වගේ ශ්‍රද්ධාවක් තමයි ඇති කරගන්න ඕනේ තේරුණාද ඔව් ඊළඟට සීලය කියන්නේ මොකද්ද
කය වචනේ සංවරය. කයයි වචනයයි සංවර කර ගැනීම තමයි සීලය. දැන් ඕගොල්ලොන්ට ආරක්ෂා කරන්න තියෙන සීලය මොකද්ද? පංචශීලය. නිරන්තරයෙන් ආරක්ෂා කරන්න තියෙන්නේ පංචශීලය. මොකද්ද පළවෙනි ශික්ෂාපදේ? ප්‍රාණඝාතයෙන්, ඒ කියන්නේ සතුන් මැරීමෙන්. එතකොට යා මොකද්ද කරන්න ඕනේ? චේතනාත්මකව උපක්‍රමයක් කළා කවදාවත් කිසිම සතෙක් මරන්න හොඳ නෑ. මරන්න සම්බන්ධ වෙන්න හොඳ නෑ. චේතනාත්මකව, ඒ කියන්නේ යම් කෙනෙක් අපි මේ සතාව මරනවා කියලා හිතලා උපක්‍රමයක් කළා මරන්න හොඳ නෑ. දැන් අපි මෙහෙම කියමුකෝ, උපක්‍රමයක් කිව්වා මේ මේ වගේ වැඩක් තියෙනවා. දැන් අපි කියනවා මෙහෙම මං කාට හරි වැඩක් බාර දෙනවා මිනිසෙක් මරන්න. හරිද? ඔන්න ඒක මිනිසෙකුට වැඩක් බාර දෙනවා. අසවල් කියලා ගිහින් මරාපන්. හැබැයි මරන්න ඕන මම සංඥාවක් දෙනවා. සංඥාවක් දුන්න ගමන් අපි කියමු මං අතක් උස්සන්න, නැත්නම් මොකක් හරි ලයිට් එකක් ගහලා පෙන්නන්න. අන්න එතකොට උඹ වෙඩි තියලා මරපන් කියලා ඔන්න අපි කියනවා දැන්. හරිද? දැන් කවුද මෙහෙවන්නේ? තමන්. ඈ කෙනෙක් යවනවා. ඒ ගිහිල්ලා දැන් තාම කවුරු හරි මරලාද ප්‍රාණඝාතී කළාද? නෑ නෑ එහෙම එකක් නෑ. දැන් එයා යනවා. දැන් ඔන්න ගිහිල්ලා ලෑස්ති වෙලා ඉන්නවා. මම මෙහෙන් සංඥාවක් කරනවා, අර කියපු සංඥාව. එතකොට මොකද කරන්නේ? ඒ කෙනා මරනවා. මරපුවාම මමත් ඒකට සම්බන්ධයිද නැද්ද? තමනුත් ඒකට සම්බන්ධයි. ආන්න සංඥාවක් කළා. එතකොට අඩුම තරමේ ඉවැනි දෙයක්වත් කරන්න හොඳ නෑ. කොච්චරද කියනවනම් උපසම්පදා ස්වාමීන් වහන්සේලාට කියනවා මනුෂ්‍ය ඝාතනයක් සම්බන්ධව. කියන්නේ මැරෙන්න කැමැතින් ඉන්නෝනේ, අනේ මෙලු මේ රාහක් නෑ මේ ජීවිතය කියලා කවුරු හරි කෙනෙක් දිවිනසා ගන්න හිතාගෙන ඉන්නවා කියන්නකෝ. අන්න එහෙම කියව කියව ඉන්න කෙනෙකුට ගිහින් කියන්න එපා කියනවා. මොකද්ද? මරණේ ගුණ කියන්න එපා කියනවා. කවුරු හරි එහෙම කරන්න පුළුවන්නේ. හතුරෙක් ඉන්නවා කියන්නේ කවුර අන්න අර මිනිහා මැරෙනවා නම් හොඳයි කියලා. මොකක් හරි ප්‍රශ්නයක් කියලා මිනිසයා දිවි නසා ගන්න උන්නේ මෙන්න හිතේ තී ඉන්නවා කියන්නේ. මේ අර හතුර යනවා. ගිහිල්ලා එයාට ගිහින් කියනවා අනේ උඹ ජීවත් වෙලා හිටියට වැඩන්නේ. මෙච්චර කාලයකට ප්‍රශ්නේනි ඌට වඩා හොඳයි මැරුණා නම් කියලා. දැන් එයා මොකද කරන්නේ? මරණී ගුණ කියනවා. එතකොට අර මිනිසයා මොකද වෙන්නේ? ආ ඒ කාලේ ඒක නෙන්නම් ඇත්තනේ කියලා මැරුණොත් මොකද වෙන්නේ? ඈ ආ මේ ගුණ කියපු එකේනත් අයිති ඒකට. අඩුම තරමේ අන්න ඒ වගේ දෙයකටව සම්බන්ධ වෙන්නේ ඔක තියෙන උපසම්පදා ස්වාමීන් වහන්සේලාට. නමුත් ඒකෙදි පේනවා අපි චේතනාත්මකව ඒවට සම්බන්ධ වෙලා තියෙනවා. එහෙනම් පේනවා නේද ප්‍රාණඝාතී කියන්නේ කොයි වගේ එකක්ද කියලා? අපි ගමන බිමනක් යනකොටදී අපි දන්නේ නැතුව සත්තු මැරෙනවා. ඒක ප්‍රාණඝාතීට අයිතිද? නෑ නෑ. එහෙම පටලව ගන්න එපා. එතකොට ඕනේ තමයි ප්‍රාණඝාතී. ඊළඟට සොරකම. සොරකමත් ඉතින් අද කාලේ ගත්තොත් එහෙම එක පෑන් ඉරකින් අස්සනක් ගහලා හොරකම් කරන්න පුළුවන් නේ? පුළුවන්. ඒ වගේ වැඩක් කරන්න හොඳ ඒ ඔක්කොම අයිති වෙන හොරකමට. කවුරු හරි කෙනෙකුට අයිති දෙයක් නොදුන්න දෙයක් සොරසිතින් තමන්ගේ කරගන්නවා නම් ඒක පෑන් ඉරකින් හරි. ඒක අයිති වෙන්නේ මොකේදද? සොරකමට තමයි අයිති වෙන්නේ. එතකොට මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයායි සොරකමින් වළකින්න ඕන. ඊළඟට වැරදිකාමසේනින් දුරාචාරය හැසිරීමෙන් වලකින්න ඕනේ. ඊළඟට බොරු කියන එකෙන් වලකින්න ඕනේ. ඕක තමයි අමාරු වැඩි අපිට නේ. අනිත් ඔක්කොම කරන දැන් මිනිස්සු මරන්නේ නැහැ නේ, බයයිනේ. බොරු කියන එක වෙන්න පුළුවන්ද බැරිද? ඔව්. ආන්නේ ඒකෙන් තමයි අපි හොදිසියෙන් ඉන්න ඕනේ. ඒ නිසා කවදාවත් ඉතින් බොරු කියන්න හිතන්න එපා. තේරුණා නේද? බොරුවක් කියලා ඇඟ බේරගත්තා වගේ නේ ඕවා විඳවන්න ගියාම. ඒගොල්ලෝ දැකලා ඇති සමහර අය රස්සාවෙන් දොට්ට දානවා කොහේවත් යන වැරද්දකට. ඊට පස්සේ මේක මං කරේ නෑ කියලා කිව්වට පිළිගන්නේ. ඒ මොකද හේතුව? සංසාරේ බොරු කීමේ විපාක. උසාවියට අදගෙන යනවා. අරන් ගිහිල්ලා ඕ මේ මනුෂ්‍ය ඝාතනයක් වෙනවා. ඒකට මේ මියා සම්බන්ධයි කියලා අරයි යනවා. අරන් ගිහිල්ලා නඩු අහලා ඉතින් මෙයා කියන එක උසාවියෙන් අහන්නේ. ඇත්තට මේ කෙනා වැරද්දක් කළා නෑ, සම්බන්ධයක් නෑ. කොච්චර එහෙම මිනිස්සු ඉරේ විලංගු යනවද නේ? ඔව්. ඒ ගිහිල්ලා ඉරබත් කාලා ඉතින් ඉන්නවා. ඇයි ඒ?
එයා කියන එක උසාවියෙන් පිළිගන්නේ ඉවෙන්නේ මොකද හේතුව සංසාරේ බොරු කියලා එයා කියන එකට ඇහුම්කන් දෙන්න කවුරුත් නැහැ සමාජයේ කෙනෙක් ඇහුම්කන් කන් යොමු කරන්නේ නැහැ බොරු කීමේ විපාක එහෙන බොරු කීම කියන්නේ බරපතල දෙයක්ද නැද්ද ඔයකින් වළකින්න ඕනේ ඊළඟට මත්පැන් මත්ද්‍රව්‍ය භාවිතයෙන් වෙනකේ ජීවත් වෙන්න ඕනේ ඒ තමයි සීලය ඔය නিত্য සීලේ පංච සීලය ඊළඟට දැන් අද සමාදන් වුණා මොකද්ද අෂ්ටාංග උපෝසත සීලය එතකොට අමතරව තව සීල්පද කීපයක් එකතු වෙනවා ඒ මොකද්ද විකාල භෝජනෙන් වළකින්න ඕනේ ඒ කියන්නේ ඉර අවරට ගියාට පස්සේ පසුදින ඉර පසුදින අරුණ වැටෙනති ඒ කියන්නේ ඉර පායනති ඒ අතර කාලයේදී කිසිම ආහාරයකට අයිති දෙයක් ගන්නෙ නැහැ කියලා හික්මෙන්න ඕනේ රහතන් වහන්සේලා ගැන කල්පනා කළා තේරුණා නේද ඔව් ඊළඟට ඉතින් ওই විකාලයේදී බොන්න පාවිච්චියට ගන්න පුළුවන් දේවලුත් තියෙනවා ඒවා අපි ඉතින් අඳුර ගන්න ඕන ටිකක් ඒ ධර්මයේ ගෙනගෙන යනකොට අඳුන ගන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා දැන් ওই තේ කහට කමක් නැහැ හකුරු කමක් නැහැ චතු මඳුර කමක් නැහැ ඊළඟට තව ඈ පළතුරු බීම යුෂ ඕන එකක් පළතුරු හදලා අර යුෂේ පෙරලා ගන්න ඕනේ පළතුරු බීම ඕන එකක් ඈ ওই වගේ දේවල් තියෙනවා ඉතින් ওই වගේන් අපි දැන් විකාල භෝජනය කියලා කියන්නේ විකාලේ කන්න පුළුවන් දේවල් මොකද්ද කිය කිය හොය හොය බල්ල කනේ කකා ඉන්න එක නෙමෙයි රහතන් වහන්සේලා අනුගමනය කරමින් අපි විකාල භෝජනේ වැළකීලා ඉන්නේ ඒ කාර්යෙදී අපි ඒක කරන්නේ. ඒ කියන්නේ කෑම වෙනුවෙන් මහන්සි වෙන්නේ නැහැ. ඒ කාලෙත් වැය කරනවා මොකටද? ධර්මීය හැසිරින්න. ඊට පස්සේ පොහොය දවසේ තව මොකද්ද? නැටුම් ගැයුම් වැයුම් විසුක දර්ශන නර්මණේ වගේ ඒ වගේනුත් වැළකීලා වැඩ කරන්නේ නැති කේමල් බල බල ඉන්නේ නැහැ. ඒ වගේනුත් වැළකී වාසය කරනවා. ඊළඟට ඔව් වටිනා ආසන සැප පහසු ආසන ඒව පරිහරණය කරන්න යන්නේ ඔව් මෙතන උස කියලා කතාවක් කියනකට වඩා වටිනාකමින් වැඩි ඒ කාලේ පෙන්නපු දේවල් නම් අද කාලේ අපි කොහෙත්ම පාවිච්චි කරන්නේම නැති තරම් ඒ කාලේ තියෙනවා එළුළුම් තනිකර සුදු එළුළුමින් කරපු ඇතිරිලි තනිකර කළු එළුළුම් වලින් කරපු ඇතිරිලි අස්පයාගේ පිටේ එළන ඇතිරිල්ල හස්තීන් පිටේ එළන ඇතිරිලි අන්න ඒ වගේ දේවල් පරිහරණයෙන් වැළකීලා ඉන්නවා කියලා තමයි තියෙන්නේ. වටිනා විල්ලුද අතුරුපු පළස් ඔන්න වගේ දේවල්. අද කාලේ ඉතින් අපි සාමාන්‍ය දේවල් පාවිච්චි කරපුවම හරි ඈ. ඒ තමයි උපෝසත සීලය. තව මොනවද සීල්පද තියෙනවා? සාමණේර දස සීලය තියෙනවා නේද? ගිහි දස සීලය තියෙනවා. ගිහියන්තු දස සීල් රකින්නවනේ. එතකොට මොකද වෙන්නේ? අර නැටුම් ගැයුම් වැයුම් විසුකර දර්ශන එක ශික්ෂාපද දෙකක් වෙනවා ඊට පස්සේ ඈ ඊළඟ එක මොකද්ද ජාත රූප රජිත පටිග්ගහන වේරමණ ඒ කියන්නේ රන් රිදී මිල මුදල් පරිහරණේ වැළකී ඉන්නවා එදාට විතරක් අපි එහෙම කරනවා ඒක සිල්පදයට අයිති එකක් රහතන් වහන්සේලා ගැන කල්පනා කරලා අපි එහෙම කරනවා හරිද සීලෙ කෙලෙකුත් තියෙනවා ඊට වඩා සීල් රකින්න ගිහි අයට බෑ ඊට පස්සේ සාමණේර දස සීලය උපසම්පදා සීලය ওই තමයි සීලය ඊට පස්සේ ශ්‍රුතේන ශ්‍රුතේ ශ්‍රුතේ කියලා කියන්නේ ඈ මොකද්ද ශ්‍රුතේ කියලා කියන්නේ ඈ දහම් දැනුම ශ්‍රුතේ කියලා කියන්නේ මොකන්ද? දහම් දැනුම. හැබැයි ඒක දැනුමකට විතරක්ම කොටු වෙච්ච එකක් නෙමෙයි. බුදුරජාණන්සේ දේශනා කරලා තියෙනවා ශ්‍රුතේ කියන එක යටතේ සුතා දතා වචසා ಪರಿචිතා මනසානුපෙක්කිතා දිට්ඨිය සුප්පටිවිද්දා කියලා. මොකද්ද? ශ්‍රුතා කියලා කියන්නේ ශ්‍රවණය කරනවා. ඉස්සෙල්ලම බුදුරජාණන්සේගේ ධර්මයේ ශ්‍රවණය කරනවා. ඊට පස්සේ දතා දරා ගන්නවා මන්තක තියා ගන්නවා ඕන්න අපිට නැති මේකක් නේ දැන් මේ අපි අහනවා විතරයි මතක නැහැ එහෙනම් අහන්නත් ඕන ඊළඟට
මතක තියාගන්න. ඒකට කියන්නේ දතා. වචසා පරිචිතා. වචනින් පුරුදු කරනවා. දැන් ඔයගොල්ලෝ ඒකනේ දැන් අපි අහනකොට ඔයගොල්ලෝ උත්තර දෙන්න ඕනේ. එතකොට ඒ මොකද්ද කරන්නේ? වචනින් පුරුදු කරනවා. එතකොට දැන් අපි පුම්බගෙන ඉන්නවා මොකුත් දන්නේ. දන්නේ නැති කෙනෙකුට ඉතින් කියන්න දෙයක්වත් නැහැ. පංච උපාදානස්කන්ධය කියන්නේ මොකද්ද? පුම්බගෙන ඉන්නවා. ඇයි ඒ? අහල විතරයි දතානේ ධාරණය කරගෙන ඉන්නේ. එතකොට වචනින් කියන්න දෙයක්වත් නැහැ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? අහල මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ වචනින් පුරුදු කරනවා. මනසානුපෙක්කිතා. ඒ කියන්නේ මනසින් ඒ ගැන මෙනෙහි කරනවා, කල්පනා කරනවා. අන්න මනසානුපෙක්කිතා. ඊට පස්සේ දිට්ඨිය සුප්පටිද. එයා දෘෂ්ටිය පැහැදිලි කරගන්නවා. එයා ජීවිත අවබෝධේ, ඒ කියන්නේ කුසල් අකුසල් ගැන ඉගෙන ගත්තාම ඒක මතක තියාගන්නවා. ඊට පස්සේ වචනයෙන් පුරුදු කරනවා. ඊට පස්සේ හිතිනුත් ඒ ගැන විමසනවා. ඊට පස්සේ එයා මොකද කරන්නේ? ඈ? දෘෂ්ටිය පැහැදිලි කරගන්නවා. ආ මේ තියෙන්නේ අකුසල්. මේවා කුසල් කියලා තමන් පැහැදිලි කරගන්නවා. තේරුණා නේද? ඒ ඔක්කොටම කියනවා මොකක් කියලාද? ශ්‍රුතය කියලා. මොකක් කියලාද කියන්නේ? ශ්‍රුතය. කලින් කිව්ව ශ්‍රද්ධාව, සීලය, ශ්‍රුතය. හරිද? ත්‍යාගය. ඊට පස්සේ මොකද්ද කුසලේ? ත්‍යාගය. ත්‍යාගය කියන්නේ අත්හැරීම. අත්හැරීම. දැන් මේ කියන්නේ සීක බල. මේවට කියනවා සීක බල. පංච සීක බල. සීක කියලා කියන්නේ මේ ධර්මයේ පුරුදු කරන පුද්ගලයාට කියන නමක්. කාට කියන නමක්ද? සීක පුද්ගලයා කියලා කියන්නේ අපි වගේ ධර්මයේ පුරුදු කරන අයට. අසීක කියලා කියන්නේ රහතන් වහන්සේට. හික්මිලා ඉවර කියලා. මේ පහට කියනවා සීක බල කියලා. ඒ කියන්නේ සීක පුද්ගලයා කියන්නේ හික්මෙන්න ඉන්න පුද්ගලයාට ධර්මයේ හික්මෙන්න උපකාර කරන බලය. උපකාර කරන ජවයේ සපයන්නේ මෙන්න මේ කුසල් ධර්මයන් පහේ. මොනවාද කුසල්? ශ්‍රද්ධා, සීල, ශ්‍රුත, ත්‍යාග, ප්‍රඥා. අමතරව මෙතන තව එකක් තියෙනවා, පටිභාණි. අපි ඒක වෙනම ඉගෙන ගන්නවා ඈ. එතකොට ওই තමයි සීක බල. හරිද? සීක බලවලදී ත්‍යාගය කියලා කියන්නේ අත්හැරීම. එයා තමන්ගේ මිල මුදල් දන දහන්නියට අත්හරින්නත් පුළුවන්. එයා එතනින් නවතින්නේ ඊට වඩා එයාට කරන්න පුළුවන් මොකද්ද? ලෝභ හිත අත්හරින්න පුළුවන් එයාට. මොකද්ද අත්හරින්න පුළුවන්? ලෝභ සිත අත්හරින්න පුළුවන් වෙන්න ඕන. ද්වේෂ සාගත සිත අත්හරින්න පුළුවන් වෙන්න ඕන. ඊළඟට මෝහ සාගත සිත එයාට අත්හරින්න පුළුවන් වෙන්න ඕන. පලිගන්න හිතන එක අත්හරින්න පුළුවන් වෙන්න ඕන. ඊට පස්සේ ඉරිසියාව ඈ අත්හරින්න පුළුවන් වෙන්න ඕන. දැන් මේක හරිය අමාරු වැඩක්ද නැද්ද? අමාරුයි. දැන් ඔන්න කල්පනා කරලා බලන්න, මෙහෙම හිතන්නකෝ. අපිට කෙනෙක් හතුරුකම් කරනවා. අපිට හිතෙනවා මේකගෙන් නම් පලි ගන්නවමයි කියලා. මේ එහෙම හිතනවනේ. දැන් අපිට ඕක අත්හරිනවා කියන්නේ ලේසි වැඩක්ද? මොකද්ද? අර පලි ගන්නවා කියලා හිතාගෙන ඉන්න එක. ඇයි දැන් පලි ගන්නවා කියලා හිතාගෙන ඉන්නකොට හිතට පොඩි සතුටක් තියෙනවා. එහෙමකක් තියෙනවනේ. දිගටම හතුරුකම් කරනවා කියන්නේ කෙනෙක් මේ පාරනම් හරියන්නේ නැහැ, මම ඕකගෙන් පලි ගන්නවා කියලා හිතාගෙන ඉන්නවා. හරිද? එතකොට අපිට පුංචි ආස්වාදයක් තියෙනවද නැද්ද? තියෙනවා. ඊළඟට අපි කියන්නේ කොහොන කාගේ හරි අනුන්ගේ දෙයක් දකිනවා. එතකොට අපි හිතා ගන්නවා හරි මම මේක මොනවා හරි උඩර වැටියක් දාලා මගේ කර ගන්නවා කියලා. දැන් එයාට ආව ලෝභ හිත. හරිද? ඒ ලෝභ හිතම හිත හිත ඉන්නකොට එයාට පොඩි සතුටක් තියෙනවද නැද්ද? තියෙනවා. දැන් එයා කල්පනා කරන මේ ලෝභය කියන්නේ අකුසලියක්, මම මේක අත්හරින්න ඕනේ කියලා. දැන් ලේසිද අමාරුයිද? ලෝභ සිත අතාරින්න එක අමාරුයි. ද්වේෂ සාගත සිත අතාරින්න එක? ආන්න ඒකට තමයි මේ ත්‍යාගය කියලා කියන්නේ. අත්හැරීම. එතකොට මෙයා යම් දවසක ඇසට, කනට, නාසය, දිව, කය, මනසට තියෙන ආශාවත් එයා අත්හරින්න ඕනද නැද්ද? ඈ? මං කීපක තේරුණාද? ඔව්. එතකොට එයා එහෙනම් ධන ධාන්‍ය, මිල මුදල් රන් රිදී අතහැරීමත් හරි.
ඒකත් ඕනේ. ඒකත් කරන්න ඕනේ. ඒක කරන්න බැරි කෙනෙකුට මේ වගේ ගැඹුරු දෙයක් අත්හරින්න පුළුවන්ද? පුළුවන්ද? බෑ ලේසි නෑ. ඉතින් ඒ සඳහා තමයි අපි අර අර වගේ දේවල් කර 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 පුරුදු වෙන්නේ. නේද? අන්න ඒකට කියනවා ත්‍යාගය. ඊළඟට ප්‍රඥාව. ප්‍රඥාව කියන්නේ කියන්නකො. ප්‍රඥාව කියන්නේ මොකද්ද? ඈ? මොකද්ද ප්‍රඥාව කියන්නේ? මොකද්ද ප්‍රඥාව? අන්න දැන් පේනව නේද මොකද්ද නැත්තේ අපිට? මොකද්ද නැත්තේ? දහම් දැනුම නැත්තේ. මොකද්ද නැත්තේ? ශ්‍රුතිය කියන එක නැත්තේ. ප්‍රඥාව ගැන අහලා නැත්තේ නේ. කලින් අපි ඕන තරම් කියලා තියෙනවා, අහලා තියෙනවා. එතකොට මොකද්ද එතන ඉඳන් මතක නේ? මොකද්ද ප්‍රඥාව කියන්නේ මොකද්ද කියලා අහලා තියෙනවා. හැබැයි දැන් මොකද්ද කියලා අහනකොට මතකට එන්නේ නැත්තේ මොකද? මතක නේ. අහලා විතරයි දතා නේ. වචසා පරිචිත නේ. මනසානුපේක්ෂිතයි ඉතින් කොහොමත් නේ. දිට්ඨිය සුප්පටි ඉඳ ළඟවත් නේ. එතකොට අන්න කවුරු හරි මැද්දෙන් පැනලා කෙනෙක් කියනවා ප්‍රඥාව කියන්නේ පින්වතුනි මේ වගේ එකක් කියලා. හරිද? එතකොට සාදු කියලා මේ අය පිළිගන්නවද නැද්ද? පිළිගන්නවා. ඇයි? දන්නේ? ඔන්න ඔකයි ලංකාවේ මිනිසුන් වෙලා තියෙන්නේ. නේ? කවුරු හරි කියවොත් එහෙම රූප උපාදානස්කන්ධයෙන් පිට වෙන තරංගේ ආයාමයේ මන බැලීම තමයි ප්‍රඥාව කියන්නේ කියලා. නේ? එහෙම එකක් කියවොත් මොකද වෙන්නේ? ආ හරි වෙන්න ඇති ඒ හාමුදුරුවෝ කියන්නේ එහෙනම් මොකෙන් හරි මැන්ලා වෙන්න ඇති ඒ වගේ එකක් කියලා හිතනවා. ඊට පස්සේ කල්පනා කරා මේ හාමුදුරුවෝ එනම් විශේෂ ඥානයකට ඇවිල්ලා තමයි. අපිට බැරි එකක් මේ පේන්න දී එකක් මැනලා තියෙනවනේ. නේද? ඊට පස්සේ කියනවා අනාගතයේ පින්වතුනි රහතන් වහන්සේලා බර ගන්න බිහිවි. එදාට මං එළියට එන්නම් කියනවා වනාන්තරේ. දැන් ඉන්නේ වනාන්තරේ කාටවත් පේන්නේ නැහැ හම්බින්නත් බෑ කියලා කියනවා. ඉතින් මෙහි ඉන්න මිනිස්සු ඒවා බලලා ඇඳ ගන්නවද නැද්ද? ඇඳ ගන්නවා. අර පොල් එල්ලද කිතරයි දෙන්නේ. එතකොට මොකද කරන්නේ? අනේ අහනවා ඔබ වහන්සේ කොහෙද ඉන්නේ? අපට දකින්න බැයිද? නේද? ඒවා තමයි මේ අලුත් මේ සමාජයේ සමාජගත වෙන්න පාවිච්චි කරන උපක්‍රම. ඒ අනුන්ගේ උපක්‍රම අපි ගිල්ලට අපිට ජීවිත අවබෝධය ඇති වෙන්නේ නැහැ. තේරුණා නේද? ඔව්. ඒවා උපක්‍රම පාවිච්චි කරන්නේ. ඔන්න සමහර කෙනෙක් කියනවා මම රහත් වුණා කියලා කියනවා. එතකොට වටේම ඉන්නේ උන් ටික මොකද කරන්නේ? අන්නේ කොල්ල කුරුට්ට ඔකට චැලෙන්ජ් කරනවා. අර හාමුදුරුන්ට අනම්මනම් කියලා අවුස්සල බලනවා මේ කේන්ති අරන් බණින්ද කියලා. එතකොට බයිනවනම් මොකද කරන්නේ? ඔන්න ඔබ වහන්සේට කේන්ති යනවා මහලුකොට රහත්කයේ කිව්වයි කියලා ඔන්න අවුස්සනවා කොල්ලෝ ටික එකතු වෙලා. එහෙම නැත්නම් අනිත් කොටසක් සාදු වියාගෙන ඒ පස්සෙන් යනවා. ඒ කරන්නේ මොකද්ද? ඒ කරන්නේ උපක්‍රමයක් අර සමාජය අතරට යන්න. ඒ සමාජය අතරට යන උපක්‍රමයට අපි ගොදුරු වුණා කියලා අපට ජීවිත අවබෝධයක් ඇති වෙන්නේ නැහැ. හැබැයි ඒ හැමදෙරු ප්‍රසිද්ධ වෙයි. නේ? කොච්චර කරනවද දැන් අර කාලේ ඔය පාරවල ගහමරාගෙන ප්‍රසිද්ධ වුණේ සමහර කටස. ඒ වගේ වෙනවා. ඒ උපක්‍රම කරන්නේ. ඒව වැඩක් වෙනවද? ඒ වැඩක් ඉන්නේ. ඊළඟට උපක්‍රම කරන අවුරුදු ගානක් අපි කැලේ ඉන්නේ, හැංගිලා ඉන්නේ, එන්නේ නැහැ. අපි අපේ වැඩක් කරගෙන ඉන්නවයි කියලා අර මොනවා හරි එකක් කිය දානවා. එතකොට මිනිස්සුත් අර ඉතින් තේරෙන්නේ නැහනේ. මිනිස්සු කල්පනා කරනවා අනේ අපොයි වෙන්න ඇති කියලා හිතලා ජීවිත අවබෝධයක් ඇති කරගෙන නැති කියලා අරක අහගෙන අහගෙන යනවා. පස්සේ කාලෙක ආයෙ මොකද කරන්නේ? ආන් අර කීප එකේ නැලි බහිනවා. එතකොට ඒ කරලා තියෙන්නේ මොකද්ද? සමාජය තුලට යන්න පාවිච්චි කරපු උපක්‍රමයක් තමයි අරක. එහෙම නැතුව තමන්ගේ ජීවිත අවබෝධය පිණිස කරපු දෙයක්. ඉතින් ඒක අපි තේරුම් ගන්න ඕනේ. නේද? ඒ වගේ වෙන්නේ අපිට ප්‍රඥාවක් නැති වුනහම. ඇයි අර කියන දෙයක් අපි අල්ල ගන්නවා. ඉතින් කියන්න බලන්න ප්‍රඥාව කියලා කියන්නේ මොකද්ද කියලා? කියන්න දන්නේ අන්න එකයි වැඩි. ඈ?
ප්‍රඥාව කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධයට. මොකද්ද කියන්නේ? දුක්ඛේ ඥාන. බුදුරජාණන් වහන්සේ දේශනා කරන දුක පිළිබඳ ඇති ඥාණයට ප්‍රඥාව. දුක්ඛ සමුදය ඥාන. දුක්ඛ සමුදය පිළිබඳ ඇති අවබෝධයට. දුක්ඛ නිරෝධේ ඥාන. දුක්ඛ නිරෝධේ පිළිබඳ තියෙන අවබෝධයට. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥාන. දුක්ඛ නිරුද්ධ කිරීම පිණිස පවතින ප්‍රතිපදාව පිළිබඳ තියෙන අවබෝධයට, අවබෝධ ඥානයට කියනවා ප්‍රඥාව. තේරුණා නේද? ඈ අන්න ඒක තමයි ප්‍රඥාව කියලා කියන්නේ. එහෙනම් ආයේ කෙනෙක් ඇහුවොත් මතක තියාගන්න ඕනේ. මොකද්ද? ප්‍රඥාව කියන්නේ මොකද්ද? චතුරාර්ය සත්‍ය අවබෝධයට කියනවා මොකද්ද? ප්‍රඥාව කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ ඒක තියෙන්නේ කොතනද? විභංග සූත්‍රයේ. විභංග සූත්‍රයේ තියෙනවා ප්‍රඥාව ගැන ලස්සනට විස්තර කරලා. ඒකේ කියනවා දුක්ඛේ ඥාන. දුක පිළිබඳ තියෙන ඥාන, දුක්ඛ සමුදය ඥාන, දුක්ඛ නිරෝධේ ඥාන, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥාන, අයං උච්චති භික්ඛවේ පඤ්ඤා. ඕන ඕක තමයි මහණෙනි ප්‍රඥාව කියලා කියන්නේ. දැන් එහෙනම් ඔන්න ඇහුවා. දැන් මොකද කරන්න තියෙන්නේ? මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ වචනෙන් පුරුදු කරන්න ඕනේ. ඊට පස්සේ තමනුත් ඒ ගැන පැහැදිලි අවබෝධයක් ඇති කරගන්න ඕනේ. අන්න එතකොට කවදාවත් කෙනෙක් වෙන කෙනෙක් ඇවිල්ලා කියනවා පින්වතුනි ප්‍රඥාව ගැන ඕක නෙවෙයි මේක කියලා. එතකොට අපි ඒකට රැවටෙනවද? රැවටෙන්නේ නැහැ. අපි දන්නවා විභංග සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ ප්‍රඥාව ගැන මේ මේ විදිහටයි දේශනා කරේ කියලා අපි දන්නවා. ඒ අපි කාගේවත් ගොදුරක් වෙන්නේ නැහැනේ. තේරුණා නේද? ඔය තමයි ප්‍රඥාව. ඊළඟට තව වචනයක් මෙතන අපිට හම්බුණා පටිභාණී කියලා. ඒ කියන්නේ නුවණින් වටහා ගැනීම හැකියාව. ආන් ඕගොල්ලෝ ප්‍රඥාව ප්‍රඥාව කියන එකට නුවණ කීවා නේද? මේකට කියන්නේ පටිභාණී කියලා. ඒ කියන්නේ මොකද්ද? නුවණින් විමසන්න පුළුවන් හැකියාව. ඒකට මොකද්ද කියන්නේ? පටිභාණී. දැන් ඔන්න නුවණින් විමසීමේ හැකියාව කියන එක කෙනෙක් ටික ටික ඇති කරගන්න ඕනද නැද්ද? ඇති කරගන්න ඕනේ. ඒ තමයි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අහන තමන් නුවණින් කල්පනා කරන්න ඕනේ. දැන් දුක ගැන අපි අහුවානේ. අපි කිව්වා දුක්ඛේ ඥානං. ඒ කියන්නේ දුක පිළිබඳ අවබෝධ ඥාන. දුක කියන්නේ මොකද්ද? ඉපදීම දුකක්. වයසට යෑම දුක, ජරාවට පත්වීම, ලෙඩවීම, අප්‍රියන්හා එක්වීම, ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකක්. කැමැති දේ ඔන්න ඕක කල්පනා කරන්න. නුවණින් විමසන්න. තමන්ම කල්පනා කරලා බලන්න ඉපදීම නිසා මං කොච්චර දුකක් දැන් විඳිනවද? සතර අපාය සත්ව ඉපදිලා ඉන්නවා. බඩගින්නේ විපාසයෙන් දුක් විඳිනවා. ඒ අයටත් මේ ඉපදීම නිසානේ මේක තියෙන්නේ. ආන් හිතන නුවණින් කල්පනා කරනවා. ඒ හැකියාව මොකද්ද? නුවණින් කල්පනා කිරීමේ හැකියාව. ඒකට කියනවා මොකක් කියලාද? පටිභාණී. ඒක ඉතින් අපිට ටැග් එක තියලා බන්දේසි තියලා දෙන්න පුළුවන්කම ඒක ඇති කරගන්න ඕන කවුද? තමා. දැන් මේ වෙලා තියෙන්නේ මොකද්ද? අනේ අහනවා නුවණින් කල්පනා කිරීමේ හැකියාවක් නැහැ. එතකොට කොච්චර කීවත් වැඩක් නැහැ. එකමත නැහැ. විඥානේ නැහැ. විඥානේ කියන්නේ විඥානේ මේකට සම්බන්ධයක් නැහැ. විඥානේ කියලා කියන්නේ මොකද්ද? අපි කලින් කියලා තියෙනවා. ඈ හඳුනා ගැනීම නෙමෙයි. දැන ගැනීම. දැන් මෙහෙමනේ විඤ්ඤාණය ඕන තේරුම් ගන්න. දැන් ඇහෙන් රූපයක් දකින්න කියන්නේ දැන් මෙතන පොත තියෙනවා. මම මේ පොත දිහා බලනවා. හරිද? මේ පොත දිහා බලනකොට ඒක අපි හඳුනා ගන්නවද නැද්ද? ඒකයි ති මොකටද? සංඥාවට. නෑ ඒක හඳුනා ගැනීමනේ සංඥාවටයි ති. දැන් මේක දිහා බලනකොට වේදනාවක් හට ගන්නවද නැද්ද? යම් විඳීමක් හට ගන්නවා නේ. ඒකයි ති වේදනා ස්කන්ධයට. හරිද? මේක අපි අඳුනා ගන්නවද නැද්ද? මේ අසවල් පොත, මේ වගේ පොතක්, රතු පාට පොතක් අපි එක එක විදිහට අඳුනා ගන්නවා. ඒ මොකද්ද? සංඥාව. හරිද? ඉතින් මේක අපි දැනගන්නවද නැද්ද? දැනගන්නවනේ. අන්න ඒකට කියනවා මොකද්ද?
විඥානේ විජානාතිතිකෝ භික්කවේ තස්මා විඥානන්ති උච්චති කියලා තියෙනවා. විශේෂ කොට දැනගන්නවා කියන අදහස තමයි විඥානේ කියලා කියන්නේ. පැහැදිලිද? ඔව්. මේ කියන්නේ මොකද්ද? නුවණින් විමසීම. දැන් කුසල් මේවා අකුසල් මේවා කියලා කියලා දෙනකොට අපිට පුළුවන් හැකියාව අපිට හැකියාවක් තියෙන්න ඕන මේක ගැන කල්පනා කරලා තේරුම් ගන්න. ඒ හැකියාව මොකද්ද? පටිභාණි. නුවණින් විමසීමේ හැකියාව. දැන් නුවණින් විමසීමේ හැකියාව කෙනෙකුට නැත්තම් කොච්චර බුදුරජාණන් ශ්‍රී ධර්මය ඇහුවත් එයාට ගන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ප්‍රඥාව ඇති වෙන්නේ නැහැ. බුදුරජාණන් ශ්‍රී දේශනා කරන මහණෙනි මෙන්න මේ කියපු කුසල්. ඔය කිවි මොනවාද? සද්ධාව, සීලය, ශ්‍රුතය, ත්‍යාගය, ප්‍රඥාව, පටිභාණි. ඔන්න ඔය කියපු ඒ වගේ යම් පිරිහීමක් ඇද්ද? අන්න ඒක තමයි කුසල ධර්මයන්ගේ පිරිහීම කියලා කියන්නේ. ඒක බුදුරජාණන් සි වර්ණනා කරන්නේ නෑ කියලා. තේරුණාද? තේරුණාද? ඔව්. දැන් ඒ කියන්නේ දැන් ඔන්න තමන් ගාව යම් ශ්‍රද්ධාවක් තියෙනවා, සීලයක් තියෙනවා. ඔන්න කෙනෙක් ඉන්නවා කියන්නේ ශ්‍රද්ධාව තියෙනවා, සීලය යම් පමණකට තියෙනවා. කාලයක් ගිහිල්ලා බලනකොට මෙයාගේ අර තිබිච්ච ශ්‍රද්ධාව නෑ. ඊළඟට තිබිච්ච සීලෙත් නෑ දැන්. තිබිච්ච දහම් දැනුමකුත් නෑ. ඊට පස්සේ ත්‍යාගයකුත් නැහැ, ප්‍රඥාවකුත් නැහැ, නුවණින් විමසීමක මොකුත් නැහැ හොයාගන්න. එහෙම මිනිස්සු ඉන්නවද නැද්ද? ඉන්නවා. දැන් එහෙම වුණාම ඒක කුසල ධර්මයන්ගේ දියුණුවක්ද, එකතැන තියෙන එකද, පිරිහීමක්ද? පරිහානියක්. එහෙනම් මේ වගේ මිනිස්සුත් මේ ලෝකේ ඉන්නවද නැද්ද? ඉන්නවා. අපි ඒවට ඉතින් බැන්නට වැඩක් නැහැ. ඒක වෙලා තියෙන්නේ මොකක් නිසාද? ඈ, එයා මේ කුසල ධර්මයන්ගෙන් පිරිහිලා. ඊළඟට ඔන්න කියනවා පින්වත් මහණනි, කුසල ධර්මයන්ගෙන් තිති එක තැන තියෙන එක මොකද්ද? කුසල ධර්මයන්ගේ එක තැන රැඳී තිබීම. ඒ තමයි පින්වත් මහණනි, යම් පුද්ගලයෙක් ඉන්නවා, එයාගේ එයා තුළ යම් ශ්‍රද්ධාවක්, සීලයක්, ශ්‍රුතයක්, ත්‍යාගයක්, ප්‍රඥාවක්, පටිභාණයක් ඇද්ද? ඔන්න ඔය කුසල ධර්මයන් පිරිහෙන්නේත් නැහැ, දියුණු වෙන්නේ නැහැ. ඒකට කියනවා මොකද්ද? ඈ, තීති. කුසල ධර්මයන්ගේ තිබීම එක තැන නැවතිලා. මොකද්ද ඒකට කියන්නේ? තීති. එක තැනක නැවතිලා. වේලාවකට බලනකොට අපි කුසල ධර්මයන් ඒ වගේද? ඈ, එහෙමද? ශ්‍රද්ධාවකුත් තියෙනවා. අනේ මන්ද, ඒක වැඩෙන්නේත් නැහැ, නැති වෙන්නේත් නැහැ නේද? සීලයක් තියෙනවා, ඒකත් නිකන් ඔය එහෙට මෙහෙට වැනි යනවා. ඒ මොකද එහෙම වෙන්නේ? ආ, පිරිහීමකුත් නැහැ, දියුණුවකුත් නැහැ. හැබැයි බුදුරජාණන්සේක වර්ණනා කරන්නේ නැහැ. ඒක මෙහෙම නිකන් හැපි හැපි හිටියොත් වෙන්න පුළුවන් එකම දේ මොකද්ද? ආ, පරිහානියටපත් වෙන්න පුළුවන් නේ. එහෙනම් බුදුරජාණන්සේ මේක වර්ණනා කළා නැහැ. ඒක අපි අඳුනා ගන්න ඕනේ. ඒක අපි දියුණු කරගන්න මහන්සි ගන්න ඕනද නැද්ද? ඔව්, මහන්සි ගන්න ඕනේ. ඔන්න ඕක තමයි කුසල ධර්මයන්ගේ තිති. ඊළඟට බුදුරජාණන් සි දේශනා කරනවා පින්වත් මහන්නි, කුසල ධර්මයන්ගේ වෘද්ධිය, දියුණුව. අභිවෘද්ධිය කියන්නේ මොකද්ද? ආ, මොකද්ද කුසල ධර්මයන්ගේ දියුණුව කියලා කියන්නේ? කියන්න බලන්න. ඈ, මොකද්ද? අර කියපු සීක බල විතරක් නෙමෙයි. සීක බල ධර්මයන් මෙහෙම කියන්නේ, සද්ධාවෙන් වැඩෙනවා, සීලෙන් වැඩෙනවා, ඊළඟට ශ්‍රුතියෙන් වැඩෙනවා, ත්‍යාගයෙන් වැඩෙනවා, ප්‍රඥාවෙන් වැඩෙනවා, ඊළඟට පටිභාණයෙන් වැඩෙනවා. පටිභාණය කියේ මොකද්ද? ඈ, නුවණින් විමසීමේ හැකියාව. නුවණින් විමසන්න පුළුවන් හැකියාව. එහෙනම් ඒකෙනුත් වැඩි දියුණු යෝනිසෝ මනසිකාරය. ඔව්, ඒකත් ඒක තමයි. එහෙනම් එයා මොකද කරන්න ඕන? නුවණින් විමසීමේ හැකියාව දියුණු කරගන්නවා. අන්න ඒකට කියනවා කුසල ධර්මයන්ගේ අභිවෘද්ධිය, දියුණුව. අන්න ඒක බුදුරජාණන්සේ මොකද්ද කිව්වේ? වර්ණනා කරනවා. එහෙම අයත් ඉන්නවද නැද්ද? ටික ටික දියුණු කරනවා. දැන් බලන්න, සීලෙන් ඉස්සලම් ශ්‍රද්ධාවෙන් වැඩෙන්න ඕන නේද? ශ්‍රද්ධාවෙන් කියලා කිව්වේ බුදුරජාණන්සේගේ අවබෝධයට, අවබෝධය අදහා ගැනීම.
ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය පිළිබඳ තියෙන අවබෝධය. එතකොට එහෙනම් චතුරාර්ය සත්‍ය ගැන නුවණින් විමසන කෙනාට නේද බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීමක් ඇති වෙන්නේ. පැහැදීම වැඩෙන්නේ කාගේද? චතුරාර්ය සත්‍ය නුවණින් විමසන කෙනායි. චතුරාර්ය සත්‍ය විමසන්නේ නැති කෙනාට සද්ධාවක් දිනු වෙන්නේ නැහැ. බලන්නනේ. ඊළඟට සීලයෙන් දිනුනු. දැන් මේ සීලය කියන්නේ හරි ලස්සන සිද්ධියක් තියෙනවා. එක දවසක් බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා කොසල් නුවර. වැඩ ඉන්න කාලෙදී උන්වහන්සේ දීර්ඝ මාර්ගයකට පිළිපන්නා. චාරිකාවේ වඩිනවා. ඉතින් ওই වඩින අතරේදී උන්වහන්සේ දැක්ක එක දවසක් මේ සල්වණේ පාරයිනි තියෙනවා. උන්වහන්සේ ඒ සල්වණේට වැඩියා. සල්වණේ ඇතුළට වඩිනකොට ඒක තැනකදී බුදුරජාණන් වහන්සේ සිනහ පහල කරනවා. එතකොට ආනන්දයන් වහන්සේ අහනවා භාග්‍යතුන් වහන්සේ සිනහ පහල කළා. භාග්‍යතුන් වහන්සේලා නිකරුණේ සිනහ පහල කරන්නේ නේ භාග්‍යතුන් වහන්සේ ඒකට කාරණාව මොකද්ද? එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනන්දය මීට බොහෝ කාලයකට පෙර මෙතන ඉතාම ශස්ත්‍රීයක නගරයක් තිබුණා. මේ නගරයේ සියලු සැප සම්පත් වලින් ආඩ්‍යයි බහුලයි. මිනිස්සු සුවසේ ජීවත් වුණා. අන්න ඒ කාලේ ඒ භාග්‍යවත් අරහත් කාශ්‍යප භාග්‍යතුන් වහන්සේ මේ නගරේ වැඩ සිටියා. ඒ කාලේ භාග්‍යතුන් වහන්සේගේ උපාසකෙක් හිටියා ගවීසි කියලා. කවුද? ගවීසි. මේ ගවීසි සූත්‍රයේ තියෙන්නේ. ඒ ගවීසි උපාසක සීල් රකින්නේ. උපාසකේ පැහැදීමක් තියෙනවා. හැබැයි සිල් රකින්නේ එයාට ගෝල මේ එයාට හිටියා තව ගෘහපති. එයාට හිටියා තව 500ක් ගෘහපතිවරු යාළුවෝ. ඒ අයත් උපාසකයෝ තමයි. හැබැයි සිල් රකින්නේ නැහැ. ඉතින් මේ ගවේෂි උපාසක කල්පනා කළා මට දැන් 500ක් මගේ යාළුවෝ ඉන්නවා. මම තමයි ඒ අයට නායකයා. හැබැයි මේගොල්ලෝ සිල් රකින්නේ නැහැ. මං සිල් රකින්නෙත් නැහැ. මේක හරියන වැඩක් නෙමෙයි. මේ යාළුවෝ අතරේ මම නායකයයි ති මං තුල මොකක් හරි විශේෂයක් තියෙන්න ඕනේ. ඒ හින්දා මේක හරියන්නේ අද ඉඳන් මං පන්සිල් රකින්නවා කියලා කල්පනා කරා. මොකද්ද කරේ? පන්සිල් රකින්න පටන් ගත්තා. ගවීසි උපාසක. එයා ගිහිල්ලා අර යාළුවෝ 500ට කිව්වා යා මිත්‍රවරුනි මං කල්පනා කරා අද ඉඳන් අපේ කිසි වෙනසක් නැහැ. මං කල්පනා කරා අද ඉඳන් පංචශීලයේ රකින්නවා. ඉතින් මම පන්සිල් රකින්න කෙනෙක් විදිහට ඕගොල්ලෝ මතක තියාගන්න කියලා ගවීසි උපාසක කිව්වා. එතකොට හා කියලා ඉතින් ඔන්න දැන් යාළුවෝ 500ේ ඉන්නවා. යාළුවෝ කල්පනා කරා අනේ ඉතින් අපිට හැමදේම නායකත්වය දෙන්නේ මේ ගවීසි උපාසක. අපේ නායකයා, අපේ මිත්‍රයා, යාළුවා. ඉතින් මෙයා පන්සිල් රකින්නවා, අපි පන්සිල් රකින්නේ නැහැ. ඉතින් ඒක හරි මදි. ඒ නිසා අපිත් මොකද කරන්න ඕනේ? අපිත් පන්සිල් රකින්න ඕනේ කියලා ඕන්න පන්සිල් රකින්න පටන් ගත්තා. ඒකල අර 500ම ගවීසි උපාසක හම්බෙන්න ගිහින් කියනවා මිත්‍රය ගවීසි උපාසක අද ඉඳන් අපිත් පංචශීලයේ රකින්න අය විදිහට මතක තියාගන්න කියලා. දැන් ගවීසි උපාසක කල්පනා කළා හරි වැඩි දැන් මුනුත් පන්සිල් රකින්නවා මමත් පන්සිල් රකින්නවා මේක හරියන්නේ නැහැ. මේකේ විශේෂත්වයක් තියෙන්න ඕනේ. මං තමයි මේගොල්ලෝගේ නායකයා. ඉතින් විශේෂයක් තියෙන්න ඕනේ කියලා හිතලා මියා කල්පනා කළා මේ ලාමක දියක් මේ ගිහි ජීවිතය ගත කිරීම කියලා කියන්නේ මම මේ අඹුසැමි සම්බන්ධයෙන් නවත්තනවා. මම බ්‍රහ්මචාරීව ඉන්නවා කියලා හිතාගත්තා. එයා එතකොට ගිහි ජීවිතෙන් අයින් වුණා. ඒකල යාළුවන් ගිහින් කිව්වා. යාළුවෝ කල්පනා කළා දැන් අපේ ගවීසි උපාසක අපේ නායකයා මෙයා දැන් බ්‍රහ්මචාරී ගිහි ජීවිතෙන් අයින් වෙලා. ඉතින් එහෙනම් අපිටත් මේක හොඳ දෙයක් නෙමෙයි. අපිත් මේ පංචශීලයේ විතරක් රැකලා හරියන්නේ. අපිත් එහෙනම් ගිහි ජීවිතෙන් අයින් වෙලා බ්‍රහ්මචාරීව ඉමු කියලා මේ 500ත් මොකද කරේ? බ්‍රහ්මචාරී වුණා. ගවීසි උපාසකට ගිහින් කීවා. ගවීසි උපාසක කල්පනා කළා හරි වැඩේ නෙමෙයි. දැන් ආයේ මේගොල්ලොත් ඔන්න බ්‍රහ්මචාරී වුණා. දැන් මාට මේක විශේෂත්වයක් තියෙන්න ඕනේ කියලා හිතලා ගවීසි උපාසක කල්පනා කළා එහෙනම් මම විකාල භෝජනේ වලකිනවා. අද ඉඳන් මම විකාල භෝජනේ වැලකිලා ඉන්නවයි කියලා හිතාගත්තා. එතකොට යාළුවොත් මොකද කරේ?
යාලුවෝ 500ක් විකාල භෝජනින් වැළකීලා හිටිය. දැන් ගවේෂි උපාසක කල්පනා කළා මේක හරියන්නේ. එහෙනම් මං කාශ්‍යප භාග්‍යතුන් වහන්සේ බැහැ දකින්න යනවා කියලා භාග්‍යතුන් වහන්සේ බැහැ දකින්න ගිහිල්ලා වන්දනා කළා. භාග්‍යතුන් වහන්සේට කියනවා භාග්‍යතුන් වහන්සේ මං කැමති භාග්‍යතුන් වහන්සේ ළඟ පැවිදි උපසම්පදාව ලබන්න. භාග්‍යතුන් වහන්සේ මාව පැවිදි කරත්ම උපසම්පදාව කරත්වා. මේ ගවීසි ස්වාමීන් වහන්සේ පැවිදි වුණා. උපසම්පදා වුණා. ධර්මයේ ඉගෙන ගත්තා. ඊට පස්සේ ධර්මයේ පුරුදු කළා රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. අර 500ක් යාළුවෝ පිරිසක් කල්පනා කළා අපේ ගෘහපතිතුමා ගවීසි උපාසක පැවිදි බව ලබා ගත්තා. එහෙනම් අපිත් කියලා පැවිදි වෙමුයි කියලා පැවිදි වුණා. ඒ පිරිසත් ධර්මයේ පුරුදු කළා අරහත්ත්වයට පත් වුණා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආනන්දය ඔබ මේ විදිහට හික්මෙන්න කියලා. මේ වගේ මේ උසස් උසස් කුසල ධර්මයන්ගෙන් හික්මෙනවා කියලා පුරුදු වෙන්න කියනවා. උසස් උසස් ගුණ ධර්මයන් ඇති කර ගන්නවා කියලා. අනුත්තර වූ අමා නිවන සාක්ෂාත් කරනවා කියලා ඔබ හික්මෙන්න කියනවා. බලන්න එතකොට ඒ මොකක්ද ඒ වෙන්නේ? දැන් අර ගවීසි උපාසක නිකම්ම කෙනෙක් හිටියේ. පස්සේ පස්සේ යා මොකද කරේ? තමන්ගේ කුසල ධර්මය ටික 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 දියුණු කරගත්තා. ඒ තමයි කුසල ධර්මයන්ගේ වෘද්ධිය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තව කොටසක්. ඔන්න බලන්න මේ ත්‍රිති සූත්‍රයේ මේක තමයි ලස්සනම කොටස. මේ දේශනාව හරිම වටිනා දේශනාවක්. ඒ වගේම හරිම ලස්සනයි. දැන් මේ බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නෝචේ භික්ඛවේ භික්ඛු පරචිත්ත පරියාය කුසලේන හෝති. අනුන්ගේ සිද්ධ කීමේ කුසලතාවේ නැති කෙනා. සචිත්ත පරියාය කුසලෝ භවිස්සාමීති. තමන්ගේ සිතවත් දකින්න පුරුදු වෙනවා කියලා හික්මෙන්ඩ කියනවා. මොකද්ද කියන්නේ? අනුන්ගේ සිත දකීමේ හැකියාව නැත්තම් අඩුමතරමේ තමන්ගේ හිතවත් දකින්න මේ දකින්න පුළුවන් හැකියාව ඇති කරගන්නවා කියලා හික්මෙන්ඩ කියනවා. මොකද්ද කියන්නේ? පැහැදිලිද? අනුන්ගේ හිත දකින්න හැකියාවක් නැත්තම් අඩුමතරමේ තමන්ගේ සිතවත් දකින්න පුළුවන් හැකියාව ඇති කරගන්නවා කියලා හික්මෙන්ඩ කියනවා. ඒ කියන්නේ ප්‍රතිවේක්ෂා කරන්න පුරුදු වෙනවා කියලා හික්මෙන්ඩ කියනවා. දැන් ඔන්න අලුත් වචනයක් තව. මොකද්ද? ප්‍රතිවේක්ෂා කරනවා. මොකද්ද ප්‍රතිවේක්ෂා කරනවා කියන්නේ? සොයා බලනවා. මොකද්ද? සොයා බලනවා. නුවණින් කල්පනා කරලා බලනවා. කවුරු ගැනද? තමන් ගැන. පින්වත් මහණෙනි, තමන්ගේ සිත ගැන සොයා බලන්නේ කොහොමද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි, තරුණ ස්ත්‍රියක් හරි පුරුෂයෙක් හරි ඉන්නවා. ලස්සනට ඉන්න කැමති තරුණයෙක් ඉන්නවා. තරුණ කාන්තාවක් හරි තරුණ පිරිමි කෙනෙක් හරි ඉන්නවා. එයා මොකද කරන්නේ? කණ්ණාඩියක් ළඟට යනවා. එක්ක නැත්නම් ජල භාජනයක් ළඟට යනවා. ගිහිල්ලා තමන්ගේ මූණ ගැන පරීක්ෂා කරලා බලනවා. තමන්ගේ මූණේ දැලි පැල්ලම් කුණු තැවරිලා තියෙනවද කියලා සොයා බලනවා. ඇයි එහෙම හොයලා බලන්නේ? මෙයා ලස්සනට ඉන්න කැමති කෙනි. දැන් අපි ගමනක් යන්න ඔක්කොම ලෑස්ති වෙලා ගිහිල්ලා කන්නඩි ඉස්සරහින් ගිහින් බලනවද නැද්ද? ඇයි ඒ බලන්නේ? ඈ? ඇයි බලන්නේ? ලස්සනට ඉන්න කැමති නිසා. දැලි කුණු ගාගෙන ওই වළම්පිකන් හොදන ගමන් එළියට බහලා යනවද? නෑනේ. එහෙම යන්නේ නැති ඇයි? දන්නේ නැති වළම් දැලි මූණෙත් එක්ක ගාගෙන දන්නේ නේ. අම්මලා එහෙමනේ වළම්පිකන් හොදන්න ගියාම. එහෙම කරන්නේ නැත්තේ ලස්සනට ඉන්න කැමති හින්දා. එතකොට ලස්සනට කැමති ඉන්න කෙනා කැමති කෙනා මොකද කරන්නේ? කණ්ණඩියක් ඉස්සරහට ගිහිල්ලා තමන්ගේ මූණ ගැන පරීක්ෂා කළා බලනවා. ඒ පරීක්ෂා කරන බලද්දීයා දැක්කොත් එහෙම දැලි කුණු තැවරිලා තියෙනවා. මොකද කරන්නේ? ඉක්මනට පිරිසිදු කරගන්නවා. පිරිසිදු කරගත්තට පස්සේ එයා ආයේ බලනවා. බැලුවට පස්සේ එයාට තහවුරු වෙනවා. මොකද්ද?
දැන් මගේ මෝණේ කිසිම දැඩි පැල්ලම් කුණු තැවරිලා නෑ කියලා එයා පරිපූර්ණ සතුටකට පැමිණෙනවද නැද්ද? දැන් නම් කිසිම ප්‍රශ්නයක් නෑ කියලා සැටිස් වුණාට පස්සේ තමයි ගමන බැහැලා එළියට බැහැලා යන්නේ. නේද? ඔව්. ආ නේ ලස්සනට ඉන්න කැමති හින්දා. මහණෙනි අන්න ඒ වගේම තමයි කියනවා තමන්ගේ සිත ගැන සොයා බලන්න කියනවා. කොහොමද? अभिज्जालूनुको बहुलो विहरामि अभिद्यावीं बहुल सितिं मम वासे करणवाद कियला सोया बलन्न कियनो अभिद्याव कियला कीवे अनुंगे देट दैदिव आसा किरीम मुकद्दे अनुंगे देट आसा किरीम एतकोट कियनवा महानिनी मम අනුන්ගේ දේට දැඩිව ආසා කිරීම බහුල වශයෙන් පවත්වනවාද කියලා සොයා බලන්න කියනවා. තේරුණාද කීපද? ඒ කියන්නේ මම හැමතිස්සෙම බහුල වශයෙන් අනිත් අයගේ දේවල් වලට ආසා කරමින් ඉන්නේ කියලා හොයලා බලන්න කියනවා. එහෙම නැත්තම් කියනවා මම බහුල වශයෙන් අනුන්ගේ දේට ආසා අනුන්ගේ දේට ඇලුම් නොකරන සිතින්ද ඉන්නේ කියලා සොයා බලන්න කියනවා. ඊළඟට කියනවා අභ්‍යාපන්න චිත්තෝ නූනකෝ බහුලෝ විහරාමි. මහණෙනි අවිද්‍යාවේ, ඒ කියන්නේ ද්වේෂ සහගත සිටි තරහින් මම වැඩි හරියක් තරහ බහුල සිටින්ද වාසය කරන්නේ කියලා මොකද්ද කියන්නේ? සොයා බලන්න කියනවා. කවුරු ගැනද හොයලා බලන්නේ? තමන් ගැන. එහෙම නැත්නම් සොයා බලන්න කියනවා අභ්‍යාපන්න වූ චිත්තෝ නූනකෝ බහුලෝ විහරාමි. ඒ කියන්නේ අභ්‍යාපන්න චිත්තෙන් කියන්නේ තරහ නැති සිතින් බහුල වශයෙන් වාසය කරන කෙනෙක්ද කියලා තමන් ගැන සොයා බලන්න කියනවා. තීන මිද්දේ බහුල වාසය කරන කෙනෙක්ද කියලා තමන් ගැන සොයා බලන්න කියනවා. මොකක් ගැනද? තීන මිද්දේ කියවේ කම්මැලිකම, නිදිමත, අලස ගතිය. ආන්න කම්මැලිකම. තීන මිද්දේ බහුල සිතින් වාසය කරන කෙනෙක්ද කියලා තමන් ගැන සොයා බලන්න කියනවා. එහෙම නැත්තම් එහෙම නැත්තම් මොකද? විගත තීන මිද්දෝ නූනුකෝ බහුලෝ විහරාමි. තීන මිද්දෙන් තොර සිතින් බහුල වාසය කරන කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා. තේරුණා නේද? ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා උද්දතෝ නූනකෝ බහුලෝ විහරාමි. ඒ කියන්නේ උද්දච්චයෙන් යුක්ත සිතින් බහුල වශයෙන් වාසය කරන කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා. උද්දච්චය කියලා කියන්නේ හිතේ විසිරිච්ච ගතිය. එනම් හොයලා බලන්න කියනවා මම විසිරුණු හිතකින් ඉන්න කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා. එහෙම නැත්නම් මම විසිරුණු සිතක් නැතුව ඉන්න කෙනෙක්ද? බහුල වශයෙන් මම විසිරුණු හිතක් නැතුව සංසිඳුණු හිතකින් ඉන්න කෙනෙක්ද කියලා බහුල වශයෙන් වාසය කරන කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා. තේරුණාද? ඊළඟට කියනවා විචිකිච්ඡාව, සැකය. ඒ කියන්නේ සොයා බලන්න ඕන මම නිතර නිතර සැකයෙන් ඉන්න කෙනෙක්ද? අරක කොහොමද? අර ධර්මයේ කොහොමද? මම මේ පුරුදු කරන එක හරිද නේද? ලංකාවේද බුදුරජාණන් වහන්සේ උපන්නේ වෙන කොහෙවත්ද? ඔය කල්පනා කර කර ඉන්නවා. එතකොට දවසම ඕක කල්පනා කර කර ඉන්න කෙනෙක්ද නැද්ද කියලා සොයා බලන්න කියනවා. ඊළඟට විචිකිච්ඡාව අත්හල හිතින් වාසය කරන කෙනෙක්ද? බහුල වාසයෙන්. බහුල වාසයෙන් එයා සැක කිරීම කියන එක අතහැරලා දාලා වාසය කරන කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා. ඒකට කියනවා තින්න විචිකිච්ඡුණුකෝ බහුලෝ විහරාමි. ඊළඟට ක්‍රෝධයෙන් බහුල සිතින් වාසය කරන කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා. දැන් මේ මොනවද මේ කියන්නේ? කුසල්ද අකුසල්ද? අකුසල්
අපි හිත අකුසලයෙන් යට වෙලාද එහෙම නැත්නම් අකුසල් බැහැර වෙලාද කියලා සොයා බලන එක නේද මේ කියන්නේ ඔව් දැන් කියනවා ක්‍රෝධයට යට වුණු හිතින් බහුල වශයෙන් වාසය කරන කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා එහෙම නැත්නම් ක්‍රෝධ රහිත සිතින් බහුල වශයෙන් වාසය කරන කෙනෙක්ද කියලා තමන් ගැන සොයා බලන්න කියනවා ඊළඟට කියනවා කිලිටි සහිත සිතින් ඔය කකුසල් වලින් කිලිටි වෙලාද මගේ හිත තියෙන්නේ ඉරිසියාවෙන් පැහැවෙනවද ක්‍රෝධ කරනවද පලිගන්න හිතනවද එකට එක කරනවද ඔය වගේ කිලිටි හිතින්ද මං බහුල වශයෙන් වාසය කරන්නේ කියලා තමන් ගැන සොයා බලන්න කියනවා ඊළඟට කියනවා එහෙම නැත්නම් මාන්නේ කිලිටි රහිත සිතින් බහුල වශයෙන් වාසය කරන කෙනෙක්ද කියලා තමන් ගැන සොයා බලන්න කියනවා තේරුණාද මම මේ කියන එක ඈ ඔයගොල්ලෝ මේ එක එක විකාර දිහා බලාගෙන ඉන්න එපා දැන් මම මේ කියන දේ තමයි අහගෙන ඉන්න ඕනේ නේද ඔය එක එක දේවල් කල්පනා කරන්න ගියාම මොකද වෙන්නේ ඈ මොකද වෙන්නේ? එතකොට තමයි අර කෑලි කෑලි හැෙන්නේ. ඊට පස්සේ ප්‍රඥාව මොකද්ද කියලා අහුව වෙන මොනව හරි කියනවා. නේ? ඇයි? ඇහුම්කන් දීලා? නෑ. බාහිර තියෙන දේවල් කල්පනා කරන්න එපා. දැන් මෙතන මොකද්ද කීවේ? කිලිටි සහිත සිතින්ද මම බහුල වශයෙන් ඉන්නේ. එම නැත්තම් කිලිටි රහිත සිතින්ද බහුල වාසය කරන්නේ කියලා තමන් ගැන හොයලා බලන්න කිව්වා. ඊට පස්සේ කුසීත බහුල වශයෙන් කුසීතව වාසය කරන කෙනෙක්ද හරි කම්මැලි කම්මැලිකමින් ඉන්න කෙනෙක්ද කියලා හොයලා බලන්න කියනවා. එහෙම නැත්තම් බහුල වශයෙන් වීරිය බහුල සිතින් ආරද්ධ වීරියෙන් යුක්තව වාසය කරන කෙනෙක්ද කියලා තමන් ගැන සොයා බලන්න කියනවා. ඕන. ඊළඟට කියනවා අසමාහිත සිතින් බහුල වශයෙන් වාසය කරන කෙනෙක්ද කියලා සොයා බලන්න කියනවා. එහෙම නැත්නම් මම බහුල වශයෙන් සමාහිත සිතින් වාසය කරන කෙනෙක්ද කියලා තමන් ගැන සොයා බලන්න කියනවා. දැන් ඔතන කීයක් කීවද? මොනවද කිව්වේ? අවිද්‍යාවෙන්, ඒ කියන්නේ අනුන්ගේ දෙයට දැඩිව ආසා කරන කිරීම බහුල වශයෙන් පුරුදු කරන කෙනෙක්ද? ඒ කියන්නේ බහුල වශයෙන් අනුන්ගේ දේවල්ට ආසා කරමින් ඉන්නේ. ඊළඟට වෛර කරනවාද අනිත් අයට තරහ සිතින්ද බහුල වශයෙන් තරහින් ඈ වැඩි හරියක් තරහ සිතින්ද වාසය කරන්නේ කියලා හොයලා බලන්න. ඊට පස්සේ තීන මිද්දෙන් යට වෙච්ච සිතින්ද වාසය කරන්නේ. ඊළඟට විසිරුණු සිතින්ද වාසය කරන්නේ කියලා හොයලා බලන්න කියලා. ඊළඟට විචිකිච්ඡා බහුල සිතින් සැක කරගෙනද හැමතිස්සෙම වාසය කරන්නේ කියලා සොයා බලන්න කීවා. ඊළඟට ක්‍රෝධයෙන්ද හැමතිස්සෙම වාසය කරන්නේ කියලා සොයා බලන්න කිව්වා. දැන් මේ ක්‍රෝධය ගැන කියද්දී හරි ලස්සනට කියනවා මේ ක්‍රෝධයෙන් වාසය කරන කෙනා ක්‍රෝධය කියන්නේ මෙහෙම කියනවා. අපි කෙනෙකුට ක්‍රෝධ කරනවා කියන්නේ හතුරෙකුට අපි හතුරුකම් කරන කෙනෙකුට ඕන්න අපි ක්‍රෝධයෙන් ඉන්නවනම් අපි එයා ලස්සනට ඉන්නවට කැමති නැල්ලු. බුදුරජාණන් සේ දේශනා කරනවා මෙයා කල්පනා කරනලු අනේ මේ අර කිනා විරූපී වෙලා යනවනම් හොඳයි නේ. ඒකනේ පොල් ගහන්න ගිහිල්ලා ඕ අතක් කැඩියම් කකුලක් කැඩියම් කියලා පොල් ගහනවා. ඊට පස්සේ අනේ අර බෙල්ලේ අත ඉල්ලගෙන ඉන්නවා දකින්නකොට මෙයාට හරි සතුටුයි. ඔව් ඒ ක්‍රෝධී හැටි කියනවා. හැබැයි බුදුරජාණන් සේ දේශනා කරන ලස්සන කාරණාවක් කියනවා මහණෙනි ඒ ක්‍රෝධයෙන් පිපිරි පිපිරි ඉන්නකෙම්මයි ඒ කෙනා විරූපී කෙනෙක් වෙන්නේ කියනවා. ඔන්න යම් ස්ත්‍රියක් ක්‍රෝධ කරනවා නම් යම් පුරුෂයෙක් ක්‍රෝධ කරනවා නම් ඔහු කරා විරූපී ස්වභාවයේ පැමිණෙන කියන ඕක තමයි ක්‍රෝධ කරන පුද්ගලයාට පැමිණෙන පළවෙනි කාරණාව කියනවා. ක්‍රෝධ කරන පුද්ගලයා ළඟට ඉන්නේ නේ. ඒ කියන්නේ අපි ලස්සනට ඉන්නවට කැමති නැහැ. ඊළඟට ක්‍රෝධ කරන කෙනා කල්පනා කරනවා කියනවා සනීපට නිින්ද යනවට කැමති නැහැ. ඒ කියන්නේ අපි කෙනෙකුට ඕන හතුරුකම් කරනොයි ඒ අපේ හතුරව සනීපේ සන්තෝෂයෙන් නිදාගෙන ඉන්නවට කැමති නැහැ. අපි හිතනවා මොකද්ද? අනේ අරකට නම් නිින්ද යන්නේ නැත්තම් හොඳයි.
කියලා හිතනවලු. ඒකෙන් කැරකිලා ඉන්නේ මොකද්ද? කාටද සනීපට නිින්ද යන්නේ නැත්තේ? තමන්ටමයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණනි එහෙම ක්‍රෝධයෙන් පලිගන දැන් ඉසිලා බලනවා ආන් අරුන් මෙහෙම කරනවා කියනවා ඕම් කල්පනා කරනවා. ඊට පස්සේ මෙයා මොකද කරන්නේ? පිපිරි පිපිරි ඉන්නවා. අනේ අරුන්ට නම් නිින්ද යන්න එපා විරූපී වියන් අතක් ඇදියන් කකුලක් ඇදියන් ගගා ඉන්නවා. එතකොට නිින්ද යන්නේ නැත්තේ කාටද? තමන්ටමයි. මහණි ක්‍රෝධ බහුල සිතින් වාසය කරන ස්ත්‍රියට හරි පුරුෂයාට හරි සනීපට නිින්ද යන්නේ නැහැ කියලා. ඒක ඒකේනා කරාම පැමිණෙනවා කියන. ඊළඟට හිතනවා කියනවා මෙහෙම. ක්‍රෝධ කරන අය හිතනවා කියනවා මේ අනුන්ගේ දියුණුව ඇති කරන කාරණා ඇති වෙනවට කැමති නැල්ලු. ඒ කියන්නේ අනික් කට්ටිය දියුණුව වෙන කරුණ ඇති කර ගන්නවට කැමති නැහැ. අනේ අර දියුණුව ඇති වෙන්නේ දේවල් නම් ලැබෙන්න එපා කියනවා. අර කොරෝනා කාලේ දැක්කනේ සමහර මිනිස්සු අර රුපියල් 5000 ගානේ බෙදලා දෙනවනේ. අනේ අහිංසක මිනිසුන්ට ඒක දෙන්නේ නැහැ. මොනවා හරි එකක් කියලා ඔය රජයේ නිලධාරී අර හිට මෙහෙට වටේ යවනවා. ඉතින් අර මේ මෑතක කීවා වත්තේ මිනිසුන්ට අර දෙමළ ලයින් වල ඉන්න මිනිසුන්ට කිරි පැකට් බෙදන්නේ කියලා කිරි පැකට් 12ක් ඇවිල්ලා තිබ්බලු. කපේද කච්චේරියට මේ වත්තේ කට්ටියකට දුන්නලු බෙදලා දෙන්න කියලා. හරිද? පාස් වෙලා තියෙනවා 12. ඒකෙන් 4යිලු හම්බෙලා තියෙන්නේ බෙදෙන කෙනාට. මගදී වෙච්ච දෙයක් නැහැ. වෙලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලේ මොකක්ද දන්නේ? ඉතින් මග වැටිලාද නේද? එහෙම මොකක් හරි එකක් වෙලා. බෙදෙන කෙනාට හම්බුණා කියන්නේ 4යි. 12ක් කියලා 4ක් වුණ අඩුන් තරම් භාගයක් හොරා කාලා භාගයක්වත් දීපල්ලක අර දුප්පත් මිනිස්සුන්ට නේ. ඒ කියන්නේ හිතනවා කල්පනා කරනවා මොකද්ද? වයි මේ ක්‍රෝධයෙන් ඉන්නේ මිනිසු ගැන. අහ කියන්නේ මේ අහිංසක මිනිසු ගැන ක්‍රෝධයෙන් ඉන්නේ. ඒ මිනිසුන්ටත් මොනවා හරි ලැබෙන්න දෙයක් තියෙනවා නම් දියුණුව පිණිස දෙයක් තියෙනවා නම් ඒක නොලැබේවා කියලා හිතක් තමයි තියෙන්නේ. නේද? ඒ ක්‍රෝධයේ සැහැටි කියනවා. එතකොට මහන්නේ දැන් එයාට එයා කියන්නේ මොකද්ද? දියුණුව ඇති කරන දේවල් එයාට හමුවට නොපැමිණේවා කියන තමයි මේ ක්‍රෝධ කරන කෙනා හිතන්නේ කියනවා. එතකොට එයා හිතනවා කියනවා ක්‍රෝධය අත්හැරීමෙන් මට හානියක් වෙනවා. පාඩු වෙනවා. ක්‍රෝධයෙන් තමයි යහපතක් වෙන්නේ කියලා එයා ඒ පැත්ත ගන්නවලු. නමුත් මහණෙනි ක්‍රෝධය අත්හැරීම තමයි දියුණුව පිණිස පවතින කාරණාව කියනවා. ක්‍රෝධ කරන පුද්ගලයා ඒක වැරදි විදිහට අල්ල ගන්නවා කියනවා. එයා හිතනවා කියනවා ක්‍රෝධ කිරීම තමයි දියුණුවට හේතු වෙන්නේ කියලා. මහණෙනි එතකොට ඔහු අනිත්‍යයේ දියුණුව වළක්වන්න, ඒ කියන්නේ අනිත්‍යයේ දියුණුවට හේතු වෙන කරුණු නොපැමිණේවා කී කිය ක්‍රෝධ කර කර තමන්ම තමන්ගේ දියුණුව පිණිස හේතු වෙන කාරණාව බැහැර කළා. දියුණුව වළක්වන ක්‍රෝධය කියන කාරණාව තමන් තුළ ඇති කරගෙන කියනවා. ඉතින් හරිනේ ක්‍රෝධ කර කර බල්ලා බල්ලා වටන්න බැරි වෙනකොට අනේ අර කීයක් හරි හම්බ කරලා එකතු කරගත්ත එක දීවාලයකට දීලා කොඩි විනයක් කරනවා. ඒකල මේ ඇවිල්ලා කණ්ඩ නැතු ඉන්නවා. එතකොට කාගේ දියුණුවද වැලකිලා තියෙන්නේ? තමන්ගේ දියුණුව. එහෙනම් බලන්න ක්‍රෝධේ විසින් මොකද වෙලා තියෙන්නේ? ක්‍රෝධේ කියන්නේ දියුණුව වළක්වන දෙයක්. ක්‍රෝධේ අත්හැරීම කියලා කියන්නේ දියුණුව වෙන්න තියෙන අංගයක්. හැබැයි ක්‍රෝධ කරන පුද්ගලයා ඕක පටලවාගෙන අනිත් පැත්ත තමයි ගන්නෙ කියනවා. බුද්ධ දේශනාවේ තියෙන්නේ. ඊට පස්සේ කියනවා මහණෙනි ක්‍රෝධ කරන කෙනා හිතනවා කියනවා භෝග සම්පත් නොලැබේවා කියලා. අර අසුවල් කෙනාට භෝග සම්පත් නොලැබේවා කියලා මෙයා දවල් රැ නැතුව කල්පනා කර කර ඉන්නවා. එතකොට භෝග සම්පත් නැති වෙලා යන්නේ කාටද? තමන්ටමයි. ඇයි? මොකද්ද හේතුව? කියන්න බලන්න පුළුවන් නම්. ඈ? මොකද්ද වෙන්නේ? ඈ? ආන්න හරියට මාරි. දැන් මෙයා ක්‍රෝධ කර කර ඉන්නවා අනුන්ගේ දියුණුව අනුන්ගේ භෝග සම්පත් නොලැබේවා පිරිහේවා කියේ. එතකොට පාඩු වෙලා තියෙන්නේ මොකද්ද? තමන්ගේ දියුණුව පිණිස ඇති කරගන්න තියෙන කාලේ නේද මේ වැය වෙන්නේ? තමන්ට දාඩිය මහන්සිය වගුරුවල හම්බ කරගන්න තියෙන කාලේ තමයි වැය වෙන්නේ. එතකොට බාහිර සමාජ මිනිස්සු දැනගන්නවා මෙයා ක්‍රෝධ කරන පුද්ගලයෙක් කියලා.
බුදුරජාණන් සි දේශනා කරන මහණෙනි ක්‍රෝධ කරන පුද්ගලයා දාඩිය මහන්සියෙන් යමක් උපයා ගත්තාද ඒ ධනය පවා රජ්ජුරුව ගන්නවා කියනවා එක්ක භාණ්ඩාගාරයට රැගෙන යනවා කියන. ඇයි කොහේ හරි යන මොකක් හරි වැරද්දක් ඇති වුණා කියන්නේ කරක මොකක් හරි වැරද්දක මේ වුණා කියන්නේ එතකොට රජ්ජුරුව අඳුනගන්නේ ඒ කියන්නේ රජයෙන් අඳුනගන්න ඔය මිනිසයා අනුන්ට අංචිය දිනවා මේ ප්‍රශ්න ඇති කරනවා කියලා. එතකොට මොකද වෙන්නේ? ඒ ධනය රාජසන්තක වෙනවා කියන්නේ. එයා දාඩි ක්‍රෝධ කරන පුජ්‍යලයා දාඩිය මහන්සියෙන් අම්බ කරගත්ත දෙයක් නැති වෙනවා කියන්නේ. දැන් මේ දේශපාලඥයන් දුනි අර කයිවරු ගහන්න එළියට ඇවිල්ලා අනේ මේ අපේ තාත්තා මුත්තා කිරිකිත්ත කාලේ ඉඳන් අපි දාඩිය මහන්සිය වගුරුල්ල හම්බ කරගත්තේ ඔය මේ පුච්චල දෙන්නයි කියලා. ඇයි ඒ වෙලා තියෙන්නේ? මේ හොරාකාල මිනිස්සු ගැන වෛරින් ක්‍රෝධයෙන් මේ මිනිස්සු පැලි පැලි ඉඳලා මිනිස්සු ඒ ඉවසීම ඉක්මවලා ගියාට පස්සේ මොකද උනේ? ඊවම් බවක් නැතුව ඒව විනාශ කරන දෙම්මා. එතකොට අර ක්‍රෝධ කර කර මේ රටවැසියන්ට ක්‍රෝධ කරපු පාලකයෝ දාඩිය මහන්සියෙන් අම්බ කරගත්ත දේත් මොකද උනේ? විනාශ වෙලා ගියා. ඉතින් ක්‍රෝධය නිසා නේක උනේ. එතකොට අනුන්ගේ භවභෝග සම්පත් වලට හානි කරන්න ගිහිල්ලා කාගේ භවභෝග සම්පත්ද නැතුනේ? තමන්ගේමයි. ඊට පස්සේ ක්‍රෝධ කරන පුද්ගලයා හිතනවා කියනවා මෙහෙම. අනේ අරගොල්ලොන්ට නම් කීර්ති ප්‍රශංසා ඊට පස්සේ පිරිවර සම්පත් නොලැබේ වරුන්ට කියලා හිතනවලු. මේ ක්‍රෝධ කරනවා මියා. අර අසුවල්ලායිට කීර්ති ප්‍රශංසා පිරිවර සම්පත් නොලැබේවා. ඉන්නේ උණු නැති බංගස්ථාන වේවා කියලා හිතනවලු. එතකොට කාගේ පිරිසද නැති වෙන්නේ? ඇයි ඒ? ටික කාලයක් යනකොට අර වටපිටාවේ ඉන්න කල්පනා කරලා බලනවා මේ අකා කෝර්ධ කරන කෙනෙක් නේ. මේ මිනිසයා ක්‍රෝධයෙන් පැලි පැලි ඉන්න කෙනෙක් නේ කියලා ඕන් සමාජ පුරා අපකීර්තියක් යනවා. එතකොට ඉන්න අයත් මොකද වෙන්නේ? නැති වෙලා යනවා. ආ ක්‍රෝධ කරන පුද්ගලයා කරා ඕකත් පැමිණෙනවා කියලා. එතකොට බලන්න වෙන දේවල් නේ. ඊළඟට කියනවා මිත්‍රයෝ නැති වෙලා යනවා නම් හොඳයි කියලා. ක්‍රෝධ කරන කෙනා. ඊළඟට වෙන්නේ මොකද්ද? මිත්‍ර සම්පත්තියෙන් පිරිහිලා යන්නේ කවුද? ක්‍රෝධ කරන කෙනාමයි. ඊළඟට බුදුරජාණන් සි දේශනා කරන ක්‍රෝධ කරන කෙනා ඕන ක්‍රෝධ කර කර ඉඳලා කවුරු හරි මැරුණා කියන්නේකෝ. මෙයා ආන් අසවල් කෙනා මලා කියලා ආරංචිුණා මෙයා සතුටු වෙනවා. අනේ ඕකනම් නිරේම ඵලයන් කියලා හිතනවලු. ක්‍රෝධ කරන කෙනා. අපාය දුගතිය විනිපාත නිරේටම ඵලයන් කියලා කියනවා. මිනිසුත් එහෙම කියනවා දේශපාලඥයන්ට නේ. එහෙම කරන්නත් හොඳ නෑ. අපි දේශපාලඥයන්ට බයිනවා වගේම අපේ පැත්තත් අපි බලා ගන්න ඕනේ. නේද? එතකොට නිරේම ඵලයන් කියලා හිතනවලු. එහෙම හිත හිත අපි ක්‍රෝධයෙන් ඉන්නවා කියනවා. එතකොට කවුද නිරයන්නේ? තමන්. අන්න ඒකයි වැඩි වරදින්නේ. ඇයි ඒ? ඒ ක්‍රෝධය නිසාම එයා සිතින් කයින් වචනෙන් අයහපත් දේවල් කරනවා. එහෙම කරනවනේ ක්‍රෝධය නිසා මිනිසු අර මිනිසුන්ට පොඩි වින කරනවා, අනි වින කරනවා, ඊට පස්සේ ගහනවා, බනිනවා, නපුරුකම් කරනවා, විනාශ වෙන්න හිතනවා. ඔය ක්‍රෝධයේ බහුල වශයෙන් වාසය කරලා ඊට පස්සේ මරණින් මත්තේ නිරයන්න වෙන්නේ කාටද? තමන්ටමයි. ආ එහෙනම් ක්‍රෝධ බහුල සිතින් තමන් වාසය කරනවාද කියලා බුදුරජාණන් සි කියනවා තමන් ගැන නිතර හොයලා බලන්න. එහෙම නැත්නම් හොයලා බලන්න කියනවා මොකද්ද? මම ක්‍රෝධ රහිත සිතින්ද බහුල වශයෙන් වාසය කරන්නේ. ඉතින් මහණෙනි මේ විදිහට සොයා බලද්දී මෙහෙම හිතුණා. අනේ අපෝයි මම වැඩි හරියක් මේ අනිත් අයට ලෝභකම් කරගෙන ඉන්නේ. නේ? දැන් කවුරු ගැනද හොයන්නේ? තමන් ගැන හොයන්නේ. කණ්ණඩියෙන් දැන් ගිහින් බලනවා. කණ්ණඩියෙන් මූණ බලනකොට අර මූණේ තියෙන දැලි පැල්ලම පේනවා වගේ දැන් මෙයින් තමන් පැත්තට හැරිලා බලනකොට මොකද්ද පේන්නේ? ආන් තමන් ගැන පේන ඇත්තනේ නම් මං හරි යටි කූට්ටු වැඩක් කරානේ. මෙහෙම එකක් ගන්න අනුන්ගේ දේවල් මගේ කරගන්න කියලා. නේ? එතකොට දැක්කහම මොකද වෙන්නේ? ආන් අඳුනගන්න කියනවා මං බහුල වශයෙන් අවිද්‍යාවෙන් වාසය කරනවා. ඊට පස්සේ ව්‍යාපාදයෙන් වාසය කරනවා. ඒ කියන්නේ තරහින්. අනේ මම බහුල වශයෙන් තරහින් ඉන්නේ කියලා දැනගත්තොත් තීන මිද්දෙන් බහුල වාසය කරනවා කියලා දැනගත්තොත් උද්දච්චයෙන් ඒ කියන්නේ විසිරුම හිතින් බහුල වශයෙන් වාසය කරන කෙනෙක් කියලා දැනගත්තොත් ඊළඟට ඔයාලා දන්නවා කියන්නකෝ ඇස් නිතරම සැක කරන කෙනෙක් කියලා දැනගත්තොත් ඊළඟට
क्रोध करने के लिए केला दनगत्तो कुसीत वासी करने के लिए केला दनगत्तो असमाहित हितिंग इन्वा केला दनगत्तो एम दनगत्तो पिंगवत महानी अकुशलानं दम्मानं पहानाय अधिमात्तो चंदोच महानी मेन्न मे विधि अकुशल वलिं यटहुनु हितिं वासे करन केनेक कियला दनगत्तो ए अकुशल प्रहाणे किरीम पिनिस अधिमात्तो चंदोच अधिमात्र छंदयक् ऐति करगन्न कियनवा मोकद्द अधिमात्र एकेन्नी बलवत् कैमत्तक् ऐति करगन्न कियनवा मोकद्द मे अविद्याव बहर करनवा एकेन्नी अनुंगे देहट लोभकं करन हित मम बहर करनवा अनित् अयट वैर करन एक मम बहर करनवा अनित् अयट ए तीन मिद्दे बहुल सित बहर करनवा कियला मोकद्द कियन्नी अधिमात्र छंदयक् कैमत्तक् ऐति करगन्न कियनवा वायमोच व्यायाम करन्न कियनवा मोकद्द अर अकुशले बहर करन्न व्यायाम करनवा कियनवा उत्सोच एक बलवत् उत्साहयक् गन्न कियनवा ईलंगट कियनवा नोपसुबसना उत्साहयक् ऐति करगन्न कियनवा अत्नोहल उत्साहयक् ऐति करगन्न कियनवा बलवत् उत्साहयक् कैमत्तक् उपदवगन्न कियनवा तेरुणा नेद सतीच सतियक् हुद सिहियक् ऐति करगन्न संप्रजान्य संपजान्यक् ऐति करगन्न कियनवा ඒ කියන්නේ නුවණක් ඇති කරගන්න කියලා. තේරුණාද කියපේක? මොකද දැන් අර විදිහට තමන්ගාව අකුසල් තියෙනවාද කියලා සොයා බලද්දී කෙනෙකුට වැටහුණොත් තමන්ගාව මේ අකුසල් තියෙනවා කියලා මොකද්ද කරන්න කියන්නේ බුදුරජාණන්සි? අදිමාත්‍ර ඡන්දයක්. මේ අකුසල් බැහැර කරගන්න ඕන කියලා බලවත් කැමැත්තක්. ඊළඟට වෑයම් කරන්න කියන උත්සාහ කරන්න කියන. බලවත් උත්සාහය नोपसुभासना उत्साहयक् ऐति करगन्न कियनवा अत्नोहल वीर्यक् ऐति करगन्न कियनवा ईलंगट होंद सिहियक् नुवनक् उपदव गन्न कियनवा तेरुणा नेद ओ एक हरियट कियनवा पिंवत् महान्नी मे वगे कियनवा यम विधिहेकिं තමන් ඇඳගෙන ඉන්න වස්ත්‍රයට ගිනි ඇවිලුම. එහෙම නැත්නම් තමන්ගේ හිස ගිනි ගත්තොත්. අන්නේ ගින්න නිවන්න යම් කෙනෙක් අදිමාන්තර ඡන්දයක්, වෑයමක්, උත්සාහයක්, බලවත් උත්සාහයක්, නොපසුබස්නා උත්සාහයක්, සිහියක් නුවණක් ඇති කර ගන්නවාද? අන්නේ වගේ අදිමාන්තර ඡන්දයක්, කැමැත්තක්, උත්සාහයක්, කුසල උත්සාහයක් අත් නොහල වීරියක් ඇති කර ගන්න කියන මොකටද? මේ අකුසල් බැහැර කරන්න. එහෙනම් අකුසල් බැහැර කරන්න වෑයම් කරන්න කියනවා හරියට කොයි වගේද? තමන්ගේ ඇඳුම හරි හිස හරි ගිනි ගත්තොත් ඒ ගින්න නිවන්න මහන්සි ගන්නවා වගේ මහන්සියක් ගන්න කියනවා. දැන් අපි කෑම කකා ඉන්නකොට අපි ඇඳුමක් ගිනි ගන්නවා. අපි මොකද කල්පනා කරන්නේ? කාලේ ඉවර වෙලා නිවනවා කියලා හිතනවද? නෑනේ. කණේක පෑත්තකට වීසි කරලා දාලා ඉක්මනට කරන්නේ මොකද්ද? ගින්න නිවා ගන්න දඟලන නේ අපේ ඇඟ ගිනි ගත්තොත් විතරක් නෙමෙයි ගේ ගිනි ගත්තොත් ඒත් එහෙමනේ නේ අපි බලාගෙන ඉන්නේ නැද්දි ගේ ගිනි ගන්නවා කවුරු හරි කල්පනා කරනවා අනේ කමන්නේ මම මේ ගමන ගිහිල්ලා ඇවිල්ලාම නිවනවා එහෙම හිතනවද නෑනේ ආන් ඒ වගේ බලවත් උත්සාහයක් සිහියක් නුවණක් උපදව ගන්න කියනවා මේ අකුසල් බැහැර කරන්න එහෙනම් කොච්චර උත්සාහවත් වීරියක් ඇති කරගන්න ඕනද නේද इति महानी ओय विधिट विमसा बलदि मेहम हितुन मम वेडिपुर भाषे करणी अनुंगिदेट लोभसित किन्नी मम अनीतट वैरकरणी ज्ञे इलंगट तीन मिद्या त्यटपत्गे इन्नी इलंगट शकणी ज्ञे बहुल बहुल वसे शकर मीमासी करणी ज्ञे इलंगट विसुणुत किनु ज्ञे मे इन्नी इलंगट අනිත්‍යයට ක්‍රෝධ කරන්නේ කිලිටි හිතකින් නෙමෙයි වාසය කරන්නේ ඊළඟට
ඊළඟට හොඳ මෙතන කියනවා අසාරද්ද කායෝ ඒ කියන්නේ කයි බරගතිය උන් කලින් කියන්න බැරි වුණා සමහර වෙලාවට අපේ අපේ කය හරි බරයි නේද අපිට එහෙම කන්නේ නැද්ද දැන් අපි වැඩ කරලා මහන්සි වෙලා ගෙදර ගියාම භාවනාවක් කරන්නත් බෑ පොතක් කියවන්නත් බෑ ඒ මොකද හරි බරගතියක් නේද දෙඟට හරි තෙහෙට්ටු ගතියක් ඒ මොකද්ද ඒ ඇඟේ වෙහෙස විතරක් නෙමෙයි හිතටත් වෙහෙසයි හිතේ වෙහෙසේ තියෙන්නේ බරගතිය ඇඟේ බර නෙමෙයි එහෙනම් කොහෙද තියෙන්නේ හිත ඇයි තරහ ගිහිල්ලා කේන්දි ගිහිල්ලා මිනිසුත් එක්ක නැගෙන බැනගෙන එහෙමනි මිනිසුත් එක්ක වැඩ කරන්න ගියාම නේද ඒ මුණා මේ හොඳටෝ මෙහෙම්බත් වෙලා යනවද නැද්ද ආන් එතකොට පොතක් කියවන්නත් බෑ බණක් අහන්නත් බෑ මුකුත් කරගන්න බෑ කයි බර ගතිය වාසය කරන්නේ උදේට කොයි වගේද උදේට පොඩි නැවුම් ගතියක් තියරව නේද ආ එතකොට බලන්න කියනවා හැමතිස්සෙම මේ විදිහට අර ප්‍රබෝධමත් කයකින්ද වාසය කරන්නේ එහෙම නැත්නම් කයි බර ගතියෙන්ද ඉන්නේ කියලා තොයලා බලන්න කියනවා තේරුණා නේද එතකොට එහෙනම් කයේ බරගතිය තියෙන්නේ ඇත්තටම කයේ නෙමෙයි කොහෙද හිතේ තියෙන කෙලෙස් වල බර අන්න මේම විමසලා බලද්දී මෙයාට හිතෙනවා නම් නෑ මට එහෙම කයේ බරගතියකුත් නෑ ඊළඟට හොඳ වීරියකින් වාසය කරනවා සමාහිත සිතකින් වාසය කරනවා කියලා තමන් ගැන හොයලා බලද්දී තමන්ටම හිතුණොත් තේන බික්කවේ බික්කු කුසලේසු ධම්මේසු තිතිය මේ කුසල් ධර්මයන්ගේ පිහිටලා උත්තරින් ආසවානං කයානං යෝගකරණීය කියනවා අර කුසල ධර්මයන්ගේ පිහිටලා උසස් කියන්නේ ආශ්‍රව ක්ෂය කරලා උසස් ප්‍රණීත නිවන සාක්ෂාත් කිරීම පිණිස වෑයම් කරන්න කියනවා මොකද්ද කරන්න කියන්නේ අර මේ කුසල ධර්මයන්ගේ පිහිටලා අර කියපු කුසල ධර්මයන්ගේ පිහිටලා මත්ෙහි ආශ්‍රව ක්ෂය කරලා අනාශව හිතක් ඇති කරගන්න වෑයම් කරන්න කියනවා පැහැදිලි නේද ඔව් ඉතින් ඒ සඳහා අපි හැම දිනාටම වාග්ය වාසනාව උදා වේවා සාදු සාදු සාදු